සම්බුදු ගුණ තුන් ලොවට ඇසේවා සම්බුදු ගුණයට ලොව නතු වේවා සදහම් බෙරහඬ තව පැතිරේවා දෑත නලලේ බැඳ සාදු කියත්වා ගුවනින් අද පිත් වත් ඔබ ආවා නිකිනි පෝයදා දම්සුව ගාවා සදහම් බණ පාද නිතිසුව දේවා එහෙම සිතාගෙන සාදු කියත්වා පුන්සඳ නැගෙන අහසේ දම් රුව වේවා ඒ සඳ කිරණ දම් සිසිලාස ගෙන ඒවා අතැඟිලි ඔබේ නලලත මත එක් වේවා සාදු හඬක් එක විට ඔබ ගෙන දේවා සාදු හඬක් එක විට ඔබ ගෙන දේවා පෝය සඳේ සඳ කිරණේ සුවඳ දැනේවා සුලං රැළේ සදහම් ගුණ සුවය ගෙනේවා අමා සුවය නිවන් සුවය දිවියේ දැනේවා සදහම් සුව ගුණයෙන් ඔබේ දුක් දුරු වේවා සදහම් ගුණ සුවඳින් ඔබේ දුක් දුරු වේවා බණ අසනු රිසීව පින්වතුන් අද සිටින හැම දෙනගේ ජීවිතය නිති තුටින් පුරවන්න නිකිනිපෝ දහම් සුව අද මෙහිදී විඳගන්න මුහුණු පොත YouTube හැම දෙනම නරඹන්න මුහුණු පොත YouTube හැම දෙනම නරඹන්න මිතුරියන් හත් දෙනෙකි අද දායකව ඉන්නේ ඔබ සැවුම ගෙදර හැම මේ දහම් නරඹන්නේ සිහි කරමි පළමුවම ගුණය මෙහි සමරන්නේ ඔබේ පැතුමන් දිනක තෙරුවන් බලෙන් සඵල වන්නේ ඔබේ පැතුමන් දිනක තෙරුවන් බලෙන්
සපල වන්නේ සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තු සංඝ මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තාති නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස භයං වා ජම්බිතත්තං වා ලෝමහං සෝවා මමේව තස්මින් සමයේ දජග්ගන්ති තුන් ලෝකයම උතුම් බුදුබණින් තෙමා සනසා වදාළ බුදු හිමියනේ මට අදත් අවසරයි. අද නිකිනි පෝදා ධර්මානුශාසනාව වරායයි සමිත හිමි බණ පිටුවත් එවැගේම සලඹ ටීවී බණ පිටුවත් එවැගේම මියුසික් ටර්න් ටීවී කියන බණ පිටුවත් කියන YouTube නාලිකා තුන හරහා අපි ඔබේ නිවසට ඔබේ ආලින්දයට එවැගේම ඔබ සිටිනා තැනට ඔබ සිටිනා රටට ඔබේ දෙසවන් අතරට එකතු කරන දවස අද නිකිනි පෝය ලංකාවේ මහා සංඝරත්නය වස් වාසය කරලා ඇසළ පෝදා එළඹෙන පළවෙනි පෝය නිකිනි පෝය. අද නිකිනි පෝය දවස. පින්වතුනි අද ධර්ම දේශනාවේ පින්බර දායකත්වයේ ගැන කටයුතු කරන්නේ අපිට නිතරම කතා කළා රෝහිණී බෝපගේ මැතිණිය විදේශගතව සිටින එතුමිය අද බලාගෙන ඉන්නවා. ඒ වගේම තමයි විශේෂයෙන්ම ශ්‍රියානි ඩයස් මැතිණියත් අපි මතක් කරනවා අද මිතුරියන් 7 දෙනෙක් එකතු වෙලා තමයි අද මේ දහම් සිසිල ධර්ම දේශනාවේ දායකත්වය ගැන කටයුතු කරන්නේ. ශ්‍රියානි ඩයස් එච්.එම්. චන්ද්‍රකාන්ති එවැගේම නාලිකා මැතිණිය චන්ද්‍රකාන්ති මැතිණිය වගේම නාලිකා මැතිණිය අනෝමා වීරසූරිය මැතිණිය එරන්දි මැතිණිය එවැගේම දීනා ජයකොඩි මැතිණිය වගේම රෝහිණී බෝපගේ මැතිණිය කියන මේ මිතුරියන් 7 දෙනා එකතු වෙලා මේ ධර්ම දානමය පින්කම සිදු කරන්නට ලොකු බලාපොරොත්තු ගණනාවක් තිබෙනවා. අරමුණු ගණනාවක් අද නිකිනි පෝදා වරායායේ සමිත හාමුදුරුවෝ විදියට විශේෂයෙන්ම අපේ YouTube නාලිකා තුලින් අපිව බලන වරායයි සමිත හිමි බණ පිටුව පසුගිය දිනවල ප්‍රේක්ෂක පිරිස 20000 ඉක්මවා ගියා. ඔබ දැන් මේ බලන වෙලාව වෙනකොට 20400ක් 500ක් විතර ප්‍රේක්ෂක පිරිස ඉක්මවාගෙන යනවා වරායයි සමිත හිමි බණ පිටුවත් ඒ වගේම සලඹ ටීවී YouTube පිටුවත් ඒ වගේම මියුසික් ටර්න් කියන අපේ සහෝදර නාලිකා. ඉතින් ඉස්සෙල්ලාම අපේ මේ මිතුරියන් 7 දෙනා ඇතුළු නිකිනි පෝයදා අපිව බලන පොය පහුවෙලා හරි අන්තර්ජාලය තුලින් අපිව බලන නරඹන පින්වන්ත ඔබ සියලුම දෙනාට අද මැදිරියට පැමිණියේ නැතත් අපේ වරායයි සමිත හිමි බණ පිටුව සලඹ ටීවී මේ මැදිරියේ ඉඳගෙන අද ප්‍රාර්ථනා කරනවා කාර්ය මණ්ඩලයටත් පින්බර දායකත්වයේ ගැන කටයුතු කරන හැම දෙනාටමත් වරායයි සමිත හාමුදුරුවෝ විදියට තුනුරුවන්ගේ සරණ වේවා නිකිනි පෝදා අපි මේ ධර්මානුශාසනාවෙන් ඔබේ ජීවිතය පිළිබඳව සාකච්ඡා කරමු. වරායයි සමිත හාමුදුරුවෝ විදියට මේ දවස්වල ඇත්තටම මට බොහෝ දුරකථන ඇමතුම් විදේශ රටවල් වලින් ලැබෙනවා. බොහෝ ආදරණීය ලෙන්ගතු කතාබස් මට අහන්නට ලැබෙනවා පින්වන්ත කතාබස් අහන්නට ලැබෙනවා. මොකද වැඩිපුර අන්තර්ජාලයේ YouTube තුල මගේ ධර්ම දේශනා බලන ලෞතුරා ශාන්තිනායක බුදුහාමුදුරුවෝ අවබෝධ කරගත්තු දේශනා කරපු මා උගත් බණ දහම අවබෝධ කරගත්තු බණ දහම මගේ ගුරු ඇදුරු පරම්පරාව තුලින් මා ඉගෙනගත්තු බණ දහම ඔබට පහදා දෙන විට බොහෝ පින්වතුන් හදවතට දැනිලා ඒ පිළිබඳව කතා කළා. එකින් එක ධර්ම දේශනාවල ගන්න මාතෘකාව සමග ඒ ගැළපෙන්න ඒ මාතෘකාව තේරෙන්න මම කතා කරනවා. හැම එකක්ම එකම වගේ වෙන්නේත් නැහැ.
පින්වත්නි මේ ආරක්ෂාව පිළිබඳව දැන් ඔබ බැලුවත් මේ වෙලාවේ පිරිත් නූලක් අතේ ඇති. රතු නූලක් අතේ ඇති, කහ නූලක් අතේ ඇති, සුරයක් යන්ත්‍රයක් ඇති. නේ ගෙදර ගෙයි හතර කොනේ පුංචි කුප්පි එල්ලලා ඇති, මුට්ටි එල්ලලා ඇති. ඇයි ඇහුවම ආරක්ෂාව කියලා කියනවා. මගේ පින්නතුන් කැමති ආරක්ෂාවට. හැම පැත්තෙම ආරක්ෂාවක් තියෙන්න ඕන. රටක් වුණාම ආරක්ෂා වෙන්න ඕන. රටක ආරක්ෂාව නැති වෙනවා අපි දැක්කා. අරාජිත වෙනවා අපි දැක්කා. ඒවට කවුරුත් වගේ කියන්න ඕන. හැමෝම ආරක්ෂා වෙන්න ඕන. පුංචි දරුවෝ ආරක්ෂා වෙන්න ඕන. ස්වාමින් වහන්සේලා ආරක්ෂා වෙන්න ඕන. කය වචනය ආරක්ෂා වෙන්න ඕන, සංවර වෙන්න ඕන. මේ ආරක්ෂාව කියනකොට මේ සිකියුරිටි සිස්ටම් එකක් කියලා අපි සාමාන්‍යයෙන් කතා කරනවා. ආරක්ෂණ වැඩපිළිවෙලක්. ඒක අභ්‍යන්තරික, කායික, මානසික වගේම තමයි සාමාන්‍ය භෞතික ලෝකයේ තුලත් අපි සම්මුති ලෝකයේ තුලත් අපි මේ ගත්තු සාමාන්‍යයෙන් ඇසට පේන ලෝකයේ තුලත් අපි ආරක්ෂක වැඩපිළිවෙලක් සූදානම් කරනවා. ඒ නිසාම අපි බෝධින් වහන්සේ ළඟට ගිහිල්ලා සමහර වෙලාවට අද පොයදා වුණත් නිකිනි පොයදා වෙන්න පුළුවන්, ඕනෑම පොය දවසක වෙන්න පුළුවන්. අපි ගිහිල්ලා බෝධින් වහන්සේ ළඟ අඬා වැටිලා කියනවා අනේ බෝධි හාමුදුරනේ මම අසරණයි මට පිහිට වෙන්න. චෛත්‍ය ළඟට ගිහිල්ලා කියනවා සමහර චෛත්‍යරාජන් වහන්සේ කියන්නේ සර්වඥ ධාතු වැඩ ඉන්න තැනක් කියන එකනේ අපේ විශ්වාසය. ඒක එහෙමනේ. ඉතින් චෛත්‍ය ළඟට ගිහිල්ලා බොහෝ මිනිස්සු දරුවෝ ඉල්ලනවා, මැණික් ඉල්ලනවා, විභාග පාස් වෙන්න කියනවා. ඉතින් බුදුහාමුදුරුවෝ නම් විභාග වල ප්‍රශ්න පත්‍ර බලන්න බුදුහාමුදුරුවෝ යන්නේ නැහැ. ඉතින් චෛත්‍ය ළඟට ගිහිල්ලා මැණික් ඉල්ලන එකයි දරුවෝ ඉල්ලන එකයි හරි වැරදි. ඉතින් එහෙමත් අපිට කතා කරන්න තිබෙනවා. ආරක්ෂාවට කැමති පිරිත් පැන් ටිකක් හරි අරගන්නවා. එතනින් එහාට ගිහිල්ලා ගොඩාක් වෙලාවට පින්වත්නි දේවාලවල, පන්සල්වල සුර යන්ත්‍ර තෙල් දාගෙන මතුරගෙන කාලය ගෙවන ඇත්තොත් ඕන තරම් ඉන්නවා. අපි දන්නවා. ඉතින් ආරක්ෂාව ගැන දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පින්වත්නි මේ සක්‍ර දෙවියෝ කරනවලු. දැන් අද යාළුවෝ 7 දෙනෙක් එකතු වෙලානේ. ඔබතුමන්ලා, තුමියන්ලා, ඔබතුමියන්ලාගේ පවුල්වල ඥාතීන් අද මේ බණ බලාවි ලංකාවෙත් පිට රටවලත් ඒ ඉන්න රටවල් වල යහළු යෙහෙලියන් අන්තර්ජාලයෙන් බලාවි. පින්වත්නි මේ සක්‍ර දෙවියෝ යුද්ධයට යනකොට අසුරයන් සමග කරන ප්‍රකාශයක් තිබෙනවා. මම කැමති මේක පටන් ගන්නට මේකේ මුලට ගිහිල්ලා. ඉන්දියාව කියන්නේ ලොකු රටක්, ලංකාව වගේ 60 ගුණයක් විතර ලොකු රටක්. දැන් ඉන්දියාවෙන්, චීනෙන්, ජපානෙන් දෙන පින්ට දෙන පින්හාල් ටික තමයි අපි ලංකාවේ කන්නේ. ලෝකෙන් උතුම් රට ලංකාව රත්න දීප ජන්ම භූමි කියලා අපිට කිව්වේ. මේක රතු මැණික් උපදින අවුරුදු 7000ක විතර රාවණා ඉතිහාසයක් ගැන කතා කරන රටක්. අහසෙන් ගිය සිංහබැසියන් ගැන මිශරේ රන්පත්වල ඉතිහාසය කතා කරන රටක්. සමුදුර පරයන මහ වැව් තිබෙන රටක්. මං හිතන්නේ මෙච්චර සම්පත් තියෙන රටක් කොහෙද තියෙන්නේ කියලා හිතෙනවා. පොළල විසි කරන හාල් වීයට ටිකත් පැලවෙන රටක්. ඒ තරම් පින්වන්ත භූමියක්. ඉතින් ජාතික ගීය ලියපු මිනිස්සයා නිදිපෙති අධිමාත්‍රාවක් බීලා මැරිච්ච රටක්. එනිසා මේ බඳු රටක ලෞතුරා දහම තිබෙන රටක්, දලදා වහන්සේලා දෙනමක් වැඩ ඉන්න රටක්, කේශ ධාතු වැඩ ඉන්න රටක්, පින්වන්ත රටක්. මං හිතන්නේ ඒ නිසාම අපි තාම රැකිලා තියෙනවා කියලා මං විශ්වාස කරනවා. හැබැයි යන්නේ කොහෙද කියලා දන්නේ නැති යන જાතියක් ඉන්න රටක් කියලාත් මට දුකෙන් නමුත් කියන්න වෙලා තියෙනවා. මෙපමණ බණ ඇහෙන රටක්, මෙපමණ බණ දැනෙන රටක්. පසුගිය දවස්වල පින්වත්නි ලංකාවේ තෙල් ටිකක් එහෙම නැතුව තිබෙන කාලේ ස්වාමින් වහන්සේ නමක් සෙඩ් එකකට වැඩියම හාමුදුරුවොත් පොලිමේන්ට, හාමුදුරුවොත් හාල් පොලිමේන්ට, හාමුදුරුවොත් බෙහෙත් පොලිමේන්ට, හාමුදුරුවන්ට කමක් නැහැ කියපු රටක්. සමහරලාට අපි කාටද බණ කිව්වේ, අපි කියපු බණ කවුද ඇහුවේ, කවුද බණ පිළිපැද්දේ කියලා අපිටම හිතුණු කාලයක් බවට පත් වුණා පින්වත්නි. ඇත්තටම පුදුමාකාර කලකිරීමකින් කාලය ගෙවපු කාලයක් බවට පත් වුණා. මිනිස්සු පුදුම වුණා, මිනිස්සු වෙනස් වුණා, මිනිස්සු කුරිර වුණා. මිනිස්සුන්ට අම්මා තාත්තා, ගුරුවරු, හාමුදුරුවෝ, පන්සල, ඉස්කෝලේ මහත්තයා, දොස්තර මහත්තයා, නර්ස් නෝන අමතක වුණා. ඇයි එතෙන්ට එහෙම ගියේ කියලා අපි කල්පනා කරන්න ඕන. එනිසා අපේ විවිධ පාටවලට බෙදීම අපේ විනාශය. ඒ ගැන නෙමෙයි මේ කියන්නේ. බණ ඇතුලේ මම මෙව්වත් කියන්න ඕන. ඔබ සමගි සම්පන්න ගමනක් යන්නට. අපි කියන්නේ අපි ඔක්කොම රජවරු, ඔක්කොම වැසියෝ, තුන් සිංහලයම නෑද? එහෙම වෙමුකෝ. නේද? දැන් රටවිරුව පිට රටවල ගිහිල්ලා ඉන්න දරුවන්ට මං කිව්ව උඹලා වරෙල්ලා ලංකාවට මං කැඳ ටිකක් දෙනවා කියලා. ඔයාලට ඩොලර් ටික නැති වෙනකොට අපි මහා සංඝරත්නයේ විදියට කතා කළා. මම කතා කළා. මගේ පන්සල දෙනවකෝ ඔබට ඉන්න. මං එහෙම කතා කළා. අද නිකිනි පොය දවසේ කල්පනා කරන්න පුතේ බුදුහාඳුරු මේ ආරක්ෂාව ගැන දේශනා කරන්න.
මේ දජග්ග සූත්‍රයේ මුල් කරගෙන මේ දජග්ගය කියලා කියන්නේ පිරිත් පොතේ තියෙන බොහොම වැදගත් සූත්‍ර දේශනාව. සාමාන්‍යයෙන් ආටානාටි දජග්ගය ඔය හමාර දේශනා දෙක ආටානාටි කොටස් දෙක වගේ ගත්තම ගොඩක් අය කියන්න කැමති නැහැ. මොකද යක්කු ගැන කියවෙනවා, පෙරේතයෝ ගැන කියවෙනවා, නිකන් මෙවුවා සද්දෙට කියවෙනවා නේද? එහෙම නිකන් පොඩ්ඩක් බයක් තියෙනවා මේ සූත්‍ර ගැන දන්නේ නැති. හරි ලස්සන කතන්දර තියෙන මේවයි. පින්නදී මගධය ඉන්දියාව බොහොම දුප්පත් මේ අපිට උදව් කරනවා. ලෝකයේ මේ ආසියාවේ හතරවෙනි ලෝකයේ බලවත් හතරවෙනි රට මං හිතන්නේ ලෝකේ ආසියාවෙත් බලවතෙක්. ඉතින් ඉන්දියාව කියන්නේ පින්වත්නි දුප්පත් මිනිස්සු හරියට දකින්න පුළුවන්. ඉන්දියාවේ ගියාට පස්සේ අපේ ස්වාමින් වහන්සේලා නාලන්දාවේ අපේ ස්වාමින් වහන්සේලා අපේ විජිත හාමුදුරුවෝ අපේ විජිත හාමුදුරුවෝ ඒ වගේ මහා සංඝරත්නයේ වැඩ ඉන්නවා. ඒ වගේ මහා බෝධි අපේ මහා සංඝරත්නයේ අපේ වැඩ ඉන්නවා. අස්සජී හාමුදුරුවෝ වගේ ඇත්තෝ වැඩ ඉන්නවා. ඒවයි සිද්ධාස්ථාන ආරක්ෂා කරගෙන. ඉතින් පින්වත්නි ඉන්දියාවට ගියාම අපි දකිනවා මගධය. මගධයේත් ඉන්නවා අපේ මේ පිළියන්දල ප්‍රදේශයේ ස්වාමින් වහන්සේලා තමයි මගධයේ පන්සලේ අපේ වැඩ වාසය කරන්නේ. ඉතින් දැන් අපිට දකින්න පුළුවන් පින්වත්නි මේ ඒ වගේ අපේ ස්වාමින් වහන්සේලා දඹදිව පුරාම වැඩ ඉන්නවා. වැඩ ඉඳගෙන සිද්ධාස්ථාන ආරක්ෂා කරනවා. ඉතින් ඉන්දියාවට ගියාට පස්සේ පින්වත්නි මේ අපි අහලා තිබෙනවා, ඔබ දන්නවා, දැකලා තිබෙන අයත් ඉන්න පුළුවන්. පින්වත්නි බුදු මේ මගධයේ මචල කියලා ගමක් තිබුණා. සවැත් නුවර ජේතවනාරාමයේ තිබුණු ප්‍රදේශේ. මේ මචල ගමේ හිටියා කියලා කියනවා මග කියලා තරුණේ. මේ මග කියන තරුණයා මොනවද කළේ? මේ මග කියන තරුණයා කළේ පින්වත්නි වෙන කිසිම දෙයක් නෙමෙයි. අද ගොඩාක් අය මේ ගොඩාක් බලාපොරොත්තු තිබෙනවා. හැබැයි මේ මග කියන තරුණයා දිව්‍ය ලෝකෙ ගිහිල්ලා ඉපදුනේ පින්වත්නි සක්‍රිය වෙලා ඉපදුනේ. මෙයා ඇතුළු යාළුවෝ කණ්ඩායම දැන් අද 7 දෙනෙක් මේ පින්කමේ දායකත්වය ගැන කටයුතු කරනවා. ඔය පින්කමක් කරන්න හිත නැමෙන්නෙත් නෑනේ පින්වත්නි හැමෝටම. හැමෝටම පින්කමක් කරන්න හිත දෙන්නේ නැහැ. යාළුවෝ මිත්‍රයෝ ගත්තත් පින්වත්නි මිතුරියන් එකතු වෙලා පින්කම් කරනවා හරි අඩුයි පවුකම් ගොංකම් කරගෙන පව් පුරව ගන්නවා මිසක. ඉතින් අද මිතුරියන් 7 දෙනෙක් එකතු වෙලා මේ පින්කමේ දායකත්වය ගත්තා. ඒ වගේම අපේ පන්සලේ අපේ විහාරස්ථානයේ සෑමදාම ඉරිදට දරුවන්ට අපි ආහාර දෙනවා දරුවෝ 250කට. ඒකට මුදලක් පරිත්‍යාග කළා දරුවන්ට ආහාර වේලක් දෙන්න කියලා. ඉතින් මේ කණ්ඩායමක් එකතු වෙලා මේ පින්කම කළ නිසා මම කල්පනා කළා මේ කණ්ඩායමක් ගැනම කතා කරන්න ඕන කියලා. මේ කණ්ඩායම මගධේ මචල ගමේ මේ මග කියන තරුණයා ඇතුළු යාළුවෝ ටික මොකද කරේ? ඔහුට පිරිසක් එකතු වුණා. කණ්ඩායමක් එකතු වුණා. මේ කණ්ඩායම පින්වත්නි එකතු වෙලා පාරක් ගානේ ගිහලා පාරවල් සුද්ධ කළා. ලිං හැදුවා, පොකුණු හැදුවා. දැන් අද එතර ලිං පොකුණු වටින්නේ නැහැ. මොකද ලිං පොකුණු වටින්නේ නැත්තේ ඕනේ තරම් ටැප් ලයින්, වතුර බෝතල් කඩෙන් ගන්න තිබෙනවා. එහෙම නෙමෙයි අපි පුරාණේ අපි පුංචි කාලේ බැලුවට පස්සේ හරියට පිං ලිඳට, පිං හරක්, පිං ලිඳ, පීනට ඇරපු පොල් ගස්, පිනට පොඩි පාරකට දීපු ඉඩම් වලින් පොඩි දීපු කොටස් අඩි පාරකට ඒවා හරියට තිබුණා. පන්සලකට දීපු පුංචි ඉඩකඩම් කොටස්, කුඹුරු කෑලි පොඩි කොටස්, ඉතින් වීලාස් ගණන් 5000ක් 6000ක් 4000ක් ලාස් දෙකක් එම හරියට අපි දැක්කා. ඉතින් අද සමහරලාට එව්වත් අල්ලගෙන මිනිස්සු ලියා ගන්නවා. එහෙම කාලයක් වෙලා තියෙනවා. පන්සල් වලට පිනට මිනිස්සු දීපු දේවල් පන්සල් වල නඩත්තුවට දීපු ඒවත් ලියාගෙන උපුතිරප්පු හදාගෙන ඒවත් එලව ගන්නට බැරි තැන් සාධාරණ අසාධාරණ දෙකම මේකේ තියෙනවා. නැති බැරිකම් සහ ඇතුලේ. ඉතින් පින්වත්නි මෙයා මොකද කළේ? පාරවල් සුද්ධ කළා. ලිං හැදුවා, පොකුණු හැදුවා, ඒ දඬු හැදුවා. නේද? ඒ දණ්ඩෙන්නේ ඉස්සර ගියේ පාලම් තිබුණේ නැහනේ. ඒ දඬු හැදුවා. ලිම් පොකුණු හැදුවා. දැන් අද පිං ලිඳත් අල්ලලා මිනිස්සු වැට ගහ ගන්න. පිංගොනා සාපින් කරලා මරාගෙන කනවා. සයන්නක් ගන්නවා මුලට. ඉතින් ඕම යුගයක අද අපි ඉන්නේ. ඒ නිසා මේ තරම් ප්‍රාණඝාතය කරන, මේ තරම් සත්ව හිංසනය කරන, සත්ව හිංසනය අතරේ මිනිස්සු විසින් හිංසනයට ලක් කරන, බයෙන් මිනිස්සු ජීවත් වෙන රටවල් විදිහට බයෙන් ජීවත් වෙන මේ තරම් යුගයක් කල්පනා කරලා බලන්න. ඔය අන්තක් කල්පවල සත්ත අන්තක් කල්පය කියනවා ආයුධ වලින් මිනිස්සු විනාශ වෙන යුගය. එහෙම වෙන්න පුළුවන් සමහරට ඉදිරියට එන අවුරුදු 100,000 ගාන 100 200 300 1000 ඉදිරියට මිනිස්සු විනාශ වෙන යුගය. එනිසා දිව්‍ය ලෝකයේ ප්‍රධානිය වෙලා මේ පිරිස ඉපදෙන්න ප්‍රධාන හේතුවක් වුණා මේ බුදුහාඳුරු දේශනා කළා. සක්‍රිය වෙලා මේ පිරිස මේ යාළුවෝ කණ්ඩායම මෙයාට එකතු වුණා ගොඩක් අය. අර වැරදි දෙයට එකතු වෙනවා වගේම තමයි මෙයාට ගොඩක් අය එකතු වුණා. එකතු වෙලා මේ පිරිස කළා හොඳ දේවල්, පාරවල් සුද්ධ කළා. බලන්න කොච්චර ලස්සනද කියලා.
දැන් ඔබට මම දර්ශනයක් තියන්ට මගේ පන්සලේ මේ බණ දැන් අහන් ඉන්න අතරේ මෙතන මම ඔබට පොඩි දර්ශනයක් තියන්න බලන්නකෝ මගේ පන්සලේ මම ඔය එළවලු වර්ග එහෙම වගා කරලා තිබෙන ලස්සන අපි කුඹුරු කෙටුවා නෙමෙයි පන්සලේ ඉන්න චූටි හාමුදුරුවෝ ටික මල් හිටවනවා වෙනුවට රාබු ගහක් ඔය හිටෙව්වා ඔය ගෝව ගහක් හිටෙව්වා ඔය වැටකොළු වැලක් හිටෙව්වා කරිවිල වැලක් හිටෙව්වා පන්සලත් ලස්සනයි එන දායකයෙකුට අපි එළවලු ටිකක් දෙනවා රාබු ටිකක් දෙනවා කරිවිල ටිකක් දෙනවා කොච්චර ලස්සනද ඉතින් ඔබටත් පුළුවන් ඔබේ ගෙදර ලස්සන කරන්න පාර දෙපැත්තේ ඔබේ ගෙදරට එන පාර දෙපැත්තේ වැටකොළු වැලක් කරිවිල වැලක් කොමඩු වැලක් ඔන්න ඔය වගේ හිටවන්න බලන්න හිටවල එන මිනිස්සුෙකුට බඩිරිඟු ගහක් හිටවල බලන්න ලස්සනට කරල් ඇවිල්ලා තියෙන හැටි. ඒ නිසා ඔබට පුළුවන් නම් පින්වත්නි පරිසරයට සමීප වෙන්න ස්වභාව දහම කියලා එකක් තියෙනවානේ. ස්වභාව දහම කියලා එකක් තියෙනවා. පරිසරයට සමීප වෙන්න ඔබට පුළුවන් නම් හරි වටිනවා. මොකද බුදුරජාණන් වහන්සේ ස්වභාව දහම තුළ වැඩි සූත්‍ර ගණනාවක් පරිසරයේ වැඩ ඉඳගෙන දේශනා කරපු ඉපදිච්ච බුදු වෙච්ච පිරිනිවන් පාපු පරිසරය අසුරු කරගෙන ශාස්ත්‍රූන් වහන්සේ නම ගහට කොළට ආදරය කරන්නට ගහක ඉත්තක්වත් කඩන්න එපා කියලා අනුශාසනා කරපු උතුම් බුදුරජාණන් වහන්සේ. ඉතින් ඒ නිසා මම හිතන්නේ මේ කුඹුරු කොටන්න අමුඩ ගහගෙන ට්‍රැක්ටර් පදින්න නෙමෙයි. ඔබට පුළුවන් දේ ඔබ දන්න දේ යොදවන්න. ආර්ථික වාසියක් තිබෙනවා නම් බීජ ටිකක් පොහොර ටිකක් අරගෙන මිනිස්සෙකුට දෙන්න, දාන ගේන මිනිස්සෙකුට මේකෙන් වගාවක් කරගෙන දරු මල්ලන්ට කන්න දෙන්න කියලා. එහෙම වැඩපිළිවෙලක්. ඉතින් තව දේවල් කරනවානේ පන්සල් වල පොත්පත් දරුවන්ට දෙනවා නැති බැරි මිනිස්සුන්ට පහේ මලු බෙදනවා ඊට පස්සේ දරුවෝ ලැබෙන අම්මලාට වියලි සලාක දෙනවා ඔය ආදී වශයෙන් ගෙවල් හදනවා ඊට පස්සේ බල්ලන් සුනකයන් ආදී සතුන්ට බලු කපුටු ආදී දාන දීලා එක්තැන් කරලා වුණු හදා ගන්න මධ්‍යස්ථාන තියෙනවා විහෙර විහාරස්ථාන මුල් කරගෙන නැටුම් පන්ති තියෙනවා ටියුෂන් පන්ති තියෙනවා නිවන කියන්නේ ඕක නෙමෙයි හැබැයි පොදු සමාජයේ අවශ්‍යතාවයන් වෙනුවෙන් පන්සලේ ඒ පෙළ ගැසීම දායක සභාව ස්වාමින් වහන්සේලාගේ අනුශාසකත්වයෙන් ඇති කරලා තියෙනවා. ඉතින් අපි වවාගෙන කන්නේ නැති නිදානයක් උඩ ඉඳගෙන හිඟා කන જાතියක් නම් අපිට පුළුවන්නේ ඒක අනුශාසනාව ඇතුළට එකතු කරන්න. වවාගෙන කාපල්ලා මොකද මේ ලෙඩ රෝග හැමදේම ඇති වෙන්නේ තමන් වවාගෙන නොකරන නිසා පිට දීප දේශ ජය ගත්තා. හැබැයි කන්ට අඳින්ටා පිට රට යනතුරු මුහුදට දත නියවන්ටා කියලා මම හිතන්නේ මේ ගීතය කියලා අවුරුදු 100කටත් වැඩි ඇති කියලා මට හිතෙනවා. ඔබ හොයලා බලන්න ලක්ෂ්මී බායි මේක කියලා 100කට නම් වැඩි ඇති 80ක් 90ක් නැත්තම් 100කට වැඩි ඇති මම දන්නේ ඔබ හොයලා බලන්න. ඉතින් හැබැයි අදට හරියටම එහෙම කියලා අවුරුදු 100කට හෝ 200කට හෝ පස්සේ අද හරි වටිනවනේ නේ 1000 මම හිතන්නේ මේ 20 ගණන් වල විතර 1920 ගණන් වල විතර 15 විතර ඔහම මුලම කියපු එකක් වෙන්න ඇති මේ ගීතේ 30 ගණන් වල විතර කියපු 40 30 ගණන් වල විතර කියපු ගීතයක් වෙන්න ඇති අවුරුදු 100 පැනලා ඇති එක්ක 100කට ළඟ ඇති. අද කොච්චර ගැලපෙනවද බලන්නකෝ නේ දෙතනේ කිරි නැතුව කිරි එනකම් බලන් ඉන්න අපිට කිරි නෑ කිරි දෙන්න රටින් කිරි එනකම් අපේ දරුවෝ බඩගින්න ඉන්න හාල් එනකම් බලන් ඉන්න ඉතින් අද නිකිනි පොයදා මේ බණ ටික අහනකොට චතුරාර්ය සත්‍ය වගේම තමයි අපේ ආත්මය තුළ අපි කිඳා බහැලා බලන්න ඕන අපේ මතු පරපුරකට අපි මොනවද ඉතුරු කළේ කියලා මතු පරපුරකට අපි මොනවද ඉතුරු කළේ කියලා ලෝකේ මහා පුදුම හදපු රටක් නේ මේ රට සීගිරිය වාගේ නේද මහා පුදුම හදපු රටක් ඉතින් අපි හදලා තියෙන මොන මහ පුදුමයක්ද? අපි හදපු තියෙන ලෝකේ බඩගින්න ලොකුම බඩගින්න. ලොකුම දුප්පත්කම. එහෙම බැලුවම හොඳයි අපි දැන්. නේද? අපේ අතීත මුතුන් මිත්තෝ ලෝකේ මහා පුදුම නිර්මාණ කළා. යෝදෑලද, වැව්ද, කලාවැවද, ඕම විවිධ නිර්මාණ කාවු කරනද ගල් කුලකට පණ දෙන්න පුළුවන්. කරුණාව මුදිතාව ගල් කුලකින් පෙන්වන්න පුළුවන් නිර්මාණ කරපු ඉතිහාසයක් තියෙන පැරැන්නෝ හිටපු ආදිතමියෝ හිටපු රටක අපි ලෝකේ ලොකුම බඩගින්න තියෙන ලෝකේ ලොකුම දුප්පත්කම තියෙන ලෝකේ ලොකුම විරකියාව තියෙන මන්ද පෝෂණය තියෙන අපි යමක් කළා ඉතින් නැත්තේ නෑ නේද? ඉතින් ඒ නිසා ලෝකේ ගොඩාක් අපේ රටේ අම්මලා දැන් මේ පිටරට ඇත්තෝනේ මේක බලන්නේ. ගොඩාක් වැඩියෙන් අපේ අම්මා රට ඩුබයි පටෝන ඒවයි ගිහිලා මැරිලා එන ගහලා තට්ටු වලින් පැනලා එන දරුවෝ ටික මෙහෙ දාලා තාත්තලා මෙහෙ දාලා කොච්චර පවුද අපි කියලා හිතලා බලන්න. එක තැන්වල 3-4 පළක දරුවෝ එක තැනක මහත්තයා එක තැනක නෝනා එක තැනක ඔය අතෝ සල්ලි හම්බ කරනවා තමයි රට වෙනුවෙන් දරුවෝ වෙනුවෙන් ගෙදර වෙනුවෙන් හැබැයි ජීවිත නැහැ. ඒ අය මෙහි මහත්තයා එහි නෝනා මෙහි තැන්වල ඔයාලා ජීවිත එකතු වෙන කාලේ එනකොට සමහරලාට ඔයාලා ජීවිත විනාශ වෙලා ඉවරයි. ජීවිතවල හොඳ කාලේ ගිහිල්ලා ඉවරයි. ඉතින් බලන්න අපි මෙවුවා ගැන කල්පනා කරන්න ඕන ධර්මය අහන ගමන් නේද? ධර්මය අහන ගමන්. ඉතින් මේ පින්වත්නි මේ යාළුවෝ ටික එකතු වෙලා පොදු වැඩ කළා. නම් ඒකයි මේ කියන්නේ. දැන් අදත් අපිට පුළුවන්. අපි රටට බැන ඉන්නවත් වෙන අයට බැන ඉන්නවත් මේ ගහක් හිටවන්න, අපේ දෙයක් රැක ගන්න, පොදු දේපලක් රැක ගන්න මේ ධර්මය, ස්වභාව ධර්මය.
අපේ පාසල රැක ගන්න, අපේ පන්සල රැක ගන්න, අපේ දරුවෝ රැක ගන්න අපිට කොච්චර නායකත්වයක් ගන්න පුළුවන්ද? මේ පැයක ධර්ම දේශනාව ඇතුලේ මේ ටික ඔබ කල්පනා කරන්න. අද නිකිනි පොවේද? මේ යාළුවෝ ටික එකතු වෙලා මේ පින්කමේ දායකත්වයේ බාරගත්තු වෙලා. ඔබට පුළුවන් මේ දේවල් කරන්න. මේ දේවල් කරලා තමයි පොදු වැඩ කරලා පොදු දේවල් කරලා දන් පහන් කරලා සෙනසුන් ගොඩනගලා මන්මාවත් හදලා පිරිසිදු කරලා සුද්ධ පවිත්‍ර කරලා අඩුම තරමේ ඔබේ ගෙදර ඉස්සරහා පාර ටික සුද්ධ කරගන්න. අද මේ බර ටික අහගෙන ඉන්න ඔබ. පන්සල් වල ගිහිල්ලා බුදු වෙන්න හදනවා, බෝධියට බුදු වෙන්න හදනවා, චතුරාර්ය සත්‍ය දේශනා ඇතුලේ ගිහිල්ලා බුදු වෙන්න හදන ඔබ පාර දෙපැත්තේ කියන්නේ පාර දෙපැත්ත සුද්ධ කරපු නැති එක්කනට නිවන් දකින්න බෑ කියලා නෙමෙයි මේ බරට කියන්නේ. නිවන් දකින්න යන මිනිහා තුල කොච්චර ගමනක් තියෙන්න ඕනද? මෙතන ඉඳලම තියෙන්න ඕනේ. මේ මිනිහා යන පාරේ ඉඳලම වැඩපිළිවෙලක් තියෙන්න ඕන. පාර දෙපැත්ත සුද්ධ කරලා පස් ටිකක් ගෙනල්ලා වලකට දාලා වතුර පින්තාලියක් පාරයිනේ තියලා සතෙකුට කන්න දීලා කෑම ටික ඉතුරු වෙච්ච එක කැලේ විසි කරන්න එපා, සත්තු වෙනවා කන්න එපා කියලා. තමයිලාට ගෙදරකට එන බල්ලෙකුට නේද අපි බලන්නකෝ. බල්ලෙක් ගෙදරකට ආවොත් අපි බත් ටිකක් දෙනවා වෙනුවට ඌ නොකරපු වැරදි කියලා කුණුහරුප කියලා බැනලා පොල්ලක් අරගෙන බල්ලා පාරේ ලෝන. බල්ලා කියනවා මං උඹ ඔය කියන මොකක්වත් කරලා නැහැ. උඹ තමයි ඕ ටික කරලා තියෙන්නේ කියලා. බල්ලට අපි රටේ නැති කුණුහරුප කියලා බයිනවා. දෙස් දෙවල් තියෙනවා. බල්ලා කරලවත් නැති දේවල් අපි කියනවා. නේද? තිරිසනෙකුටවත් අපි කන්න දෙ ටිකක් දෙන්නේ නැති මිනිස්සු ඕන තරම් ඉන්නවා. උණු වතුර වක්කන පුච්චනවා. ඉතින් එහෙම මිනිස්සු ඉන්නවා. හැබැයි පන්සල් වල ගිහිල්ලා වේර ළඟ ගිහිල්ලා බෝධින් වහන්සේලා ළඟ ගිහිල්ලා බුදු වෙන්න හදනවා. චතුරාර්ය සත්‍ය දේශනා භාවනා පන්ති වල ගිහිල්ලා බුදු වෙන්න හදනවා. අම්මට කන්න නොදෙන මිනිස්සු ඉන්නවා. තාත්තට කන්න නොදෙන මිනිස්සු ඉන්නවා. ඉස්කෝලේ සර්ව දැක්කම අහක බලා ගන්න මිනිස්සු ඉන්නවා. රටේ ප්‍රශ්නයක් වෙනකොට රටට විපතක් වෙනකොට අහක බලන මිනිස්සු ඉන්නවා. වතුර ටිකක් හරි ගිහිල්ලා දෙන, පහේ මල්ලක් හරි බෙදන, නැති බැරි මිනිහෙකුට උදව් කරන, පන්සලකට දාන ටිකක් දෙන දැන් මේ පිරිස ඉන්නවා. අර මෙහෙණින් වහන්සේ නමකට දානමාන ආදියත් හැම විහාර දවසකම ඒ උපාසක උපාසිකාවන්ට හැමදාම පරිත්‍යාග කරනවා. ඒවා කොච්චර වටිනවද? ඒවා අපි අගය කරන්න ඕනේ. එහෙම කල්පනා හැමෝටම පාළ වෙන්න ඕන. ඉතින් බොහෝ දරුවෝ ඉන්නවා විදේශ රටවල් වල අපිටත් ඉන්නවා. මෙවුවා දැකලා මේ වැඩසටහන් දැකලා අපිට කතා කරලා අපේ දුරකථන අංක වලට කතා කරලා බොහෝ උපකාර කරන ඇත්තෝ ඉන්නවා. ඉතින් මේ හැමදෙනාම අපි අගය කරනවා. ඉතින් මේ මග කියන තරුණයා තමන්ගේ තරුණයෝ කණ්ඩායමත් එක්ක හොඳ වැඩම කළා. මෙයාලා මැරුණා. මැරිලා ගිහිල්ලා දිව්‍ය ලෝකෙ ඉපදුණා. දිව්‍ය ලෝකෙට ආව අලුත් පිරිසක් ඒකේ ප්‍රධානියා තරුණයා මගවා කියලා පුරින්දද කියනවා. සක්‍රියට පුරින්දද කියන්නේ දිය යුතු දේ මුලින් දීපු නිසා. දෙන්න ඕන දේ හොයලා දෙන්න ඔය ඇත්තොත්. මේ වැඩක් නැති ඒවා නිකන් ගොඩ ගහන්න එපා. පන්සලකට දුන්නත්, කොහෙට දුන්නත්, ගිහියෙකුට දුන්නත්, කාට දුන්නත්, තිරිසනෙකුට හරි කවන්නේ. ඒ සතාට ඕනේ කියලා හිතන දෙයක් දෙන්න. සමහරවිට මේ බල්ලෙකුට සපත්තු දෙයක් දීලා වැඩක් නැහැ. බල්ලෙකුට දෙනවා නම් බෑම බීම ටිකක් බල්ලෙකුට ඇඳුමක් දීලා වැඩක් නැහැ. එහෙම මිනිස්සුනේ ඕන තරම් ඉන්නේ. ගොඩාක් අය කරන්නේ පින්නවත් බල්ලෙකුට බල්ලන්ට සපත්තු දෙනවා වගේ වැඩ තමයි ගොඩක් අය කරන්නේ. බල්ලට සපත්තු දුන්නම් ඌ ගිහිල්ලා කොහේ හරි දාගෙන වික ඉන්නවා. ඌට වැඩක් නැහැ. දාන්න බෑ. ඌ දාන්නේ නැහැ. ඌ දාලා නැහැ සපත්තු. නේද? ඒ වගේ වැඩ තමයි ගොඩක් අය කරන්නේ. ගැළපෙන තැනට ගැළපෙන දේ දෙන්නේ නැහැ. ගැළපෙන දේ දෙන්න තරම් තත්ත්වයක් නැහැ සමහර අයගේ. එහෙම තියෙනවා. ඉතින් ඒ නිසා මතක තියාගන්න පුරින්දද කියනවා සක්‍රියට මුලින් දීපු නිසා, දිය යුතු දේ දීපු නිසා කුසගින්න තැනට ඒක දෙන්න ඕන වෙන අවශ්‍යතාවයක් තියෙනවා නම් දොර ඇතිරිල්ලක් අවශ්‍යයි නම්, පුටු ඇතිරිල්ලක් අවශ්‍යයි නම්, මල් වට්ටි ටිකක් අවශ්‍යයි නම්, විහාරස්ථානයක් ගොඩ නැගිලා නැත්නම්, දුප්පත් මිනිස්සෙක් නම් කෑම ටිකක් නැත්නම් අවශ්‍යතාවය හොයලා ඒ අවශ්‍යතාවයට Tamanට දෙන්න පුළුවන් ප්‍රතිකර්මය දෙන්න. කර්ම සහ ප්‍රතිකර්ම කියලා දෙකක් මේ කර්ම සහ ප්‍රතිකර්ම කියලා දෙකක්. කර්ම ප්‍රතිකර්ම දෙකක් තියෙනවා මේ ධර්මයේ. ඉතින් ඒ නිසා දැන් ඔබත් මේ විදිහට ජීවිතේ බලන්නට ඕන. පින්වත්නි දැන් මේ පිරිස ගිහිල්ලා දිව්‍ය ලෝකෙ ඉපදුනා මේ යාළුවෝ පිරිසත් එක්ක. යාළුවෝ පිරිස සමග දිව්‍ය ලෝකෙ ගිහිල්ලා ඉපදුනාම අර පරණ දෙවිවරු කල්පනා කළා මේ බුදුහාමුදුරුවෝ කරන දේශනාවක් ආරක්ෂාව පිළිබඳව මතුවෙච්ච පැනයකට කරපු දේශනාවක්. පින්වත්නි මේ දිව්‍ය ලෝකේ ඉන්න දෙවිවරුන්ට පොඩි ඉරිසියාවක් ආවා අපේ අයත් ගාවක් තියෙනවා. විශේෂයෙන් ලංකාවේ අය මේ ඉරිසියාව කුහකකම අතින් බොහොම ඊටාම ඉහළින් ඉන්න පිරිසක් නේ සමහර වෙලාවට. නේද? අර කතාවකුත් තියෙන්නේ. අපායට ගිහිල්ලා පින්වත්නි එක එක වලවල් වලට දැම්මලු එක එක රටවල් වල අය. හැබැයි ලංකාවේ අය දාපු වලට වැටක් නැහැ. මුකුත් නැහැ. අනිත් අයට වැටවල් ගහලා යකඩ වැටවල් ගහලා තිනවා. මොකද අත දීලා එක එක්කෙනා උදව් වෙලා ගොඩ යනවා වලේ. ලංකාවේ අය කවදාවත් වලෙන් ගොඩ යන්නේ නැහැ. අත දෙන්නේ වටේ වැට ගහන්න ඕනේ. වලකට දැම්මට පස්සේ එකෙක් ගොඩ යන්න හදනවා අනිත් එක වලට අදිනවා. එහෙම සාමාන්‍යයෙන් තියෙනවා. ඉතින් ඒක හැමෝමත් දන්නවා. හැම පාලකයෝ නායකයෝ රටවල මිනිස්සු කවුරුත් දන්නවා. ලංකාවේ අය
කවදාවත් කෙනෙකුට ගොඩ යන්න දෙන්නේ නැහැ කියලා. තව කෙනෙකුට ගොඩ යන්න දෙන්නේ නැහැ කියලා. ඉතින් පින්වත්නි දැන් දිව්‍ය ලෝකේ දෙවියන්ටත් පොඩි ඊර්ෂ්‍යාවක් ආවා. මොකද දෙවියන් කියලා කියන්නේත් පින්නදී කාම සුගතිවල කාම භූමිවල සැප සම්පත් විඳින කණ්ඩායමක්. එයාට පහළ වෙන විමාන ආලෝකය මහේසියන් දැසි දසුන් හැමදේම පහළ වෙනවා. දිව්‍ය ලෝකේ ගිහිල්ලා පිනට පහළ වෙනවා. ඉතින් මේ පිරිස ආවම පරණ දෙවිවරු කල්පනා කළා දැන් මේ අලුත් කණ්ඩායමක් ආවා. මේ අය දිව්‍ය ලෝකයේ එළියයි බොහොම පින්වන්තයි. පින් කරලා ඇවිල්ලා තියෙන්නේ. මොනවද කරපු පින්? පොදු වැඩ කරලා පින් දහම් කරලා නගරවල ගමේ රටේ පොදු දේවල් කළා ප්‍රශංසාවට ලක් වෙලා ඔය ගොඩාක් පොදු වැඩ කරන අයට ලැබෙන හොඳම සම්මානය තමයි නිന്ദා අපහාස. නිന്ദා අපහාස ලැබුණ නැත්නම් ඔබ පොදු වැඩ කළා නැහැ. ඒක තමයි හොඳම සම්මානය. හරියට කළා නම් නිന്ദා අපහාස ලැබෙන්න ඕන. හරියට කරොත් නිന്ദා අපහාස ලැබෙනවා. හරියට නොකරොත් තමයි නිന്ദා ලැබෙන්නේ නැත්තේ. ඒ නිසා පොදු වැඩවලට ලැබෙන මේ සම්මානය තමයි නිന്ദා අපහාස කියන එක. එහෙමයි. ඒ නිසා මේ දැන් පරණ කට්ටිය කල්පනා කළා අපි හදමු පානයක්, මත් වෙන පානයක්. ඉතින් මේ මත් වෙන පානයක් හදලා මේ අය අර අලුත් පිරිසට දීලා මත් කරලා දිව්‍ය ලෝකෙන් චුත කරන්න හැදුවා. ඉතින් සිනේරු පව්ව මුදුනේ තමයි දිව්‍ය ලෝකේ තියෙන්නේ, තුසිතේ තියෙන්නේ. දෙදෙව්ලොවට අධිපති කියන සක්‍රය පරණය සංග්‍රහයක් දුන්නා. හැබැයි සක්‍ර දෙවියෝ තමන්ගේ පිරිසට සංඥා කළා පානය කරන්න එපා කියලා පරණයම මේක බිව්වා. මේ අය මත් වුණා. සිනේරු පව්වෙන් වැටුණා. පහළට වැටෙනකොට තමයි මෙයාලට සිහිය ආවේ. ඉතින් මේ මත්ද්‍රව්‍ය සුරාව වගේ දේවල් උනත් බලන්න කොයිතරම් නේද ජීවිත නැති කරනවද මිනිස්සු නැති කරනවද මං වෙලාවකට කල්පනා කරනවා මේ කන්න නැති ආහාර නැති මුදල් නැති යුගයේ රුපියල් 1000 අරගෙන ගෙදරට හාල් කිලෝ එක ගේනවා වෙනුවට අපේ මිනිස්සු ගිහිල්ලා සුරාව බොනවා මත්ද්‍රව්‍ය ටික ගන්නවා. ඉතින් අපි උපදේශන සේවාවන් ඒවට වෙනම සමිති සමාගම් අරව මේවා තියෙනවා. ඒව බලා ගන්න ඉන්නවා. හැබැයි මොන දේ කළත් වැඩ නැහැනේ අතිසාරයට අමුඩ ගහනවා වාගේ එක පැත්තකින් දෙනවා බොන්න කියලා එක පැත්තකින් ප්‍රතිවිපාක ප්‍රතිකර්ම කියනවා. ඉතින් මේක මොන විහිළුවක්ද කියලා හිතෙනවා. ඉතින් මේ ප්‍රතිවිපාක ප්‍රතිකර්ම ලෙඩ රෝග කිව්වට බේත් තියනවා කිව්වට මෙයා බොන මිනිහා බොනවා. ඉතින් දරුවන්ගේ ජීවිත අනාථ කළා, මිනිස්යන්ගේ ජීවිත අනාථ කළා, කාන්තාව කී දෙනෙක්ගේ ජීවිත අනාථ වෙලාද, පිරිමි කී දෙනෙක්ගේ ජීවිත අනාථ වෙලාද, පෞල් ජීවිත කීයක් අනාථ වෙලාද, කී දෙනෙකුට කන්න නැති කරලාද, කී දෙනෙක්ගේ සැනසීම නැති කරලාද මේ සුරාව වගේ පානයන්. ඇත්තටම බැලුවම මේ අර ගීතේ එකක් කියන කවුද මේවා මැව්වේ දෙයියනේ කියලා ඇත්තටම අපිට හිතෙන්නේ එතන කියන්නේ වෙන කතන්දරයක්. හැබැයි මේ සුරාව කවුද මැව්වේ කියලා හිතෙනවා. ඇත්තටම ලොකු ලාභ ලබන රටක් විදියට වුණත් ලොකුවට ලාභ ලබන ව්‍යාපාර බවට ඒවපත් වෙලා තියෙනවා. අනේ මේ පුංචි ගෙවල් වල කන්න නැහැ. සුරාවට ලොල්ලු තාත්තා නිසා, සුරාවට ලොල්ලු අම්මා නිසා, සුරාවට ලොල්ලු දරුවෝ නිසා පිළිකා හැදිලා කොඳු ඇටේ දිගට පිළිකා හැදිලා ගොඩාක් සල්ලි තියෙන තැන්වල ඇත්තෝ අපිට කතා කරලා කියනවා හාමුදුරනේ ගේ දොර ජනෙල් ගලවන් ගිහිල්ලා පුතා විකුණලා කුඩු ගහනවා කියලා. කාටද මේවා කියන්නේ? කවුද මේවා අහන්නේ? මේ පොඩි මිනිස්සුන්ට වෙන දේ කොතනින්ද අපි කෙලවර කරන්නේ? මේකේ දා පටන් තියෙනවා. හදාගෙන හරි බොන මිනිස්සු බොනවා. හැබැයි අපි දෙනකොට බොන ප්‍රමාණය වැඩි වෙනවා. හදාගෙන බොන එකටත් වඩා දෙනකොට බොන ප්‍රමාණය වැඩි වෙනවා. කෙසේ නමුත් මේක සමාජයේ ලොකු ප්‍රශ්නයක්. දැන් රටවල් වල ඉන්න ඇත්තෝ උනත් කල්පනා කරන ඔය ඇත්තෝ හම්බ කරලා ලංකාවට එනවා ලංකාවේ ඉන්න අය බීලා විනාශ කරනවා. ලංකාවට එනකොට අර ගියපු විදියමයි තියෙන්නේ. මොකක්වත් නැහැ. බාගෙට හදපු ගේ කෑල්ල විතරයි. අන්තිමට දරුවෝ ටිකක් නැහැ හොරා පැනලා ගිහිල්ලා. ඉතින් කල්පනා කරන්නේ කොතනින්ද අපි සැනසීම හොයන්නේ කියලා. අපි චතුරාර්ය සත්‍ය ධර්මයේ අහන්නේ කොතනින්ද කල්පනා කරන්නේ අපේ ගමන කොතනින්ද තීරණය වෙන්නේ මෙව්ව ටික අපි හදා ගන්න ඕන නේද කියලා. මොහොතක් නතර වෙilla නැවතිල්ලේ පිටරට හිටියත් ඔය ඇත්තෝ කල්පනා කරලා බලන්න. ඉතින් දෙවිවරුත් මේක පානය කළා මත් වෙලා සිනේරු පව්වෙන් වැටෙන සිනේරු පව්ව පාමුල අසුර භවන හැදුනා. පින්නදී මේ අසුර භවනේ තියෙනවා පාටලී කියලා ගහක්. මේ පාටලී ගහේ මල් පිපෙනවා. පාටලී ගහේ මල් පිපෙනකොට අසුරයන්ට දෙවියෝ නොවන කණ්ඩායමට මතක් වෙනවා සුරාසුර යුද්ධෙම ඔයත් අහලා ඇති. කිරිමුහුද කලම්බල හලාහල විස හොයාගත්තා කියලා කියනවා. ඉතින් පින්වත්නි දැන් ඔන්න මොකද වුනේ? අසුරයන්ගේ භවනේ අසුර භවනේ දෙවියෝ නොවන කොට්ටාසේ අර මතින් මත් වෙලා වැටුණු කොට්ටාසේ සක්‍රය උඩ දෙදෙව්ලොවට අධිපති පාලනය කරනකොට තුසිතේ පින්වත්නි අසුරයන්ට මතක් වෙනවා පාටලී ගහේ මල් පිපෙනකොට දැන් මොකද්ද වෙන්නේ? මේ අර වෙච්ච ආරවුල මතක් වෙනවා. සමහර අයටත් තියෙනවානේ. ටිකක් මත් වුණාම සමහර අය කියන්නේ මම ටිකක් බොන්න ඕනේ කතා කරන්න නම් බොන්න ඕනේ කියනවානේ.
සමහර අය බණ පොළවල් වලටත් එනවා මතින් මත් වෙලා. දැන් කටින පිංකම් තියෙන කාලේට අපිට ඕන තරම් බලන්න පුළුවන්. බෙර ගන්න අය අරකද මේකද හැම කෙනාම බොම මේ අරක්කු කසිප්පු පානය කරලා මත් ද්‍රව්‍ය පාවිච්චි කරලා තමයි සමහරලාට ඕවා කරන්නේ පුදු පූජා කරන්නේ. ඒවත් මතක තියාගන්න ඕන. ඒවා ගැළපෙන්නේ නැහැ. කටිනේ කියන්නේ පිංකම් ලෝකේ රජ්ජුරුව. තව පොය දෙකකින් කටින පිංකම් ආරම්භ වෙනවා. ඉතින් කටිනේ කියන්නේ පිංකම් ලෝකේ රජ්ජුරුව මේක හිස මත තියාගෙන ගිහිල්ලා කරන මහා අටමහා කුසල් වල මහා පිංකම. ඉතින් ඒක හරියට කරගන්න මතක තියාගන්න ඕන සුරාවෙන් තොරව, මතින් තොරව සිහි කල්පනාවෙන් කරන්න ඕන පිංකමක්. පුංචි මිනිහත් ළඟට යන මහා පිංකම තමයි කටිනේ කියලා කියන්නේ. අනතුරු ආත්ම භාවයේ ප්‍රතිඵල ගෙනත් දෙන ආනන්තරේ පාප කර්මයන් නොකරොත් මහා පිංකම කටිනේ. ආනිසංසදායි මහා පිංකම. ඉතින් ඒ හැමදේම වාණිජ්‍ය වෙලා තිබෙනවා බොහෝ දේවල්. ඉතින් සමහර ඒවාට වාණිජ්‍ය නැතුවත් බෑ. ඒක පමණට වාණිජ්‍ය වීමයි ඊළඟට වැඩිපුර වාණිජ්‍ය කරන්න යෑමෙන් ඇතිවෙන විනාශයයි. ඉතින් එහෙම තියෙනවා. ඒ නිසා මතක තබා ගන්න ඔන්න ඔය ආකාරයට ඔය කටයුතු ටික සිද්ධ වෙනකොට පින්වත්නි ඔයත් මතක තියාගන්න දැන් මේ අසුරයන්ට මතක් වෙනවා අර වෙච්ච ආරවුල. අසුරයෝ පාටලි ගහේ මල් පිපෙන කාලෙට අසුරයෝ යනවා යුද්ධ කරන්න සූර්යයොත් එක්ක. සක්‍රිය තමන්ගේ සේනාව කැඳවලා කියන අවවාදයක් දෙනවා නිකම්ම යුද්ධයට යවන්නේ නැහැ. ඔයත් බලන්න ඔය යුද්ධ සේනාවක තියෙන කොඩියක්. ඒ කොඩිය තමයි ලෙල දෙන්නේ. ජයග්‍රහණයක් ගත්තම හැම සේනාංකයකටම තියෙන කොඩියක්. සමස්ත යුද හමුදාවට ත්‍රිවිධ හමුදාවට වෙනම ඒ සේනාංක වලට වෙනම දජයක් තියෙනවා. ඒ ප්‍රධානීන්ට වෙනම දජ තියෙනවා. ඉතින් එහෙම දජයක් තියෙනවා. ඉතින් එතකොට දෙවියෝ කියනවා තමන්ගේ පිරිසට මොකද්ද අසුරයන් සමග යුද්ධ කරගෙන යනකොට භයන්වා ජම්බි තත්තන්වා ලෝමහංසෝවා බයක් ලොඹුඩ හැකැනීමක් ඇති වුණා. දැන් ඔබ ඉතිපිසෝ ගාතාව කියන බයක් ඇති වුණොත් ඔබ ඔය පිටරටක හිටියත් කරණීයමෙත් සූත්‍රය කියන ඉතිපිසෝ ගාතාවෙන් තෙල් ටිකක් කියලා ඔළුවේ ගානවා නේද 7 වරක් කියලා 21 වරක් කියලා ඒවා හොඳ දේවල්. බුදුගුණ කියන්නේ අර නමෝ බුද්ධාය කියලා ඔබ අහලා තියෙනවනේ කතාවක් නේද? මිත්‍යා දෘෂ්ටික මිනිස්සෙක් නමෝ බුද්ධාය කියලා ඇහුණු දෙයක් නායක දෂ්ට කරන වෙලාවේ නමෝ බුද්ධාය කිව්වා. නමෝ බුදුරජාණන් වහන්සේට නමස්කාර වේවා කියලා. සර්පයා ඇදිලා ගියා යන්න. සර්පයා කල්පනා කළා. උගේ තියෙන සංඥාවේ හැටියට මේ බුද්ධ කියන සංඥාව ඔහුට ගෝචර වුණා. ඉතින් ඒ නිසා මතක තියාගන්න වෙනවාදී තෙරුවන් සරණ යන ඔය ඇත්තන්ට ආශිර්වාදයක් තියෙනවා. ඉතින් තෙරුවන් සරණ යන්න තියෙද්දි මේ තරම් වටින ත්‍රිවිධ රත්නයේ සරණ යන්න තියෙද්දි ඇයි විවිධ මිත්‍යාවන් වලට කඩු කිනිසි ගත්තු අරවා මේවා ලේ ගොටු පෙරාගත්තු පිළිටු තටු පෙරාගත්තු සමහරලාට අය තමයි සරණ යන්නේ. අපි දැකලත් නැති දෙවිවරු ඉන්න සමහර අය. මේ අලුතෙන් පත් වෙන ගත්තු දෙවිවරුත් ඉන්නවා. අපි දැකලත් නැහැ දෙවිවරු. පරණ දෙවිවරු මොඩිෆයි වෙලා ආපු වෙලාවලුත් තියෙනවා. මේ දේව සංකල්පයට විරුද්ධව නෙමෙයි. ඉතින් ගොඩාක් අය එහෙමයි. ගම්බාර අප්පච්චි කියලා ගෙදර තාත්තට අප්පච්චි නොකියන මිනිස්සු ගම්බාර දෙයියන්ට අප්පච්චි කියනවා. එහෙමයි ඉන්නේ. ගෙදර තාත්තට අප්පච්චි කියන්නේ නැහැ. ගම්බාර දෙයියන්ට අප්පච්චි කියනවා. අම්මා කියනවා. නේද? අම්මා දෙයියෝ කියලා කියනවා. ඉතින් ගෙදර අම්මට අම්මා කියන්නේ දෙයියන්ට අම්මා කියන මිනිස්සු ඉන්නවා. ඉතින් දෙයියෝ වුණත් කල්පනා කරන්නේ නැති මාර්ගඵලලාභී සෝවාන් ආදී මාර්ගඵලලාභී දෙවිවරු කල්පනා කරන නැති මේ මිනිසුන්ගේ ප්‍රෝඩාව කොච්චරද කියලා. පුංචි රෙදි කෑල්ලට ගොටු කෑල්ලට පොඩි පූජා වට්ටියට ආශිර්වාද පතන දෙවියන්ට මං හිතන්නේ බලාපොරොත්තු වෙන්නේ. පින් අනුමෝදන් කිරීම දෙවියන්ගේ බලාපොරොත්තු. දෙවියෝ පින් ගන්න දැන් මේ අරමුණෙත් තියෙනවා. සක්‍ර බ්‍රහ්මාදී සම්මියදෘෂ්ටික දෙවිවරු සක්‍ර බ්‍රහ්මේශ්වර ආදී මේ සම්මියදෘෂ්ටික දෙවිවරු බුදුන්ගෙන් බණ අහපු කොයි තරම් දෙවිවරු ගැන ඉන්දෝ සෝමෝ වරුණ භාරද්දාජෝ ප්‍රජාපති චන්දනෝ කාමසෙට්ටෝ කින්නු ගණ්ඩු නිගණ්ඩුච මල් ගන්ධේ ආරක් ගත් දෙවිවරු හර ගන්ධේ පොතු ගන්ධ අර මලට මලේ රේණු වලට පොත්තට ගහේ ආරක් ගත්ත පුංචි දෙවිවරු ගැන මම ලස්ටන ලිස්ට් එකක් කියනවා. ඒ නිසා ඒ දෙවිවරුන්ට පින් අනුමෝදන් කිරීම අද මේ පින්කමේ ආරමුණක්. ඉතින් දැන් සක්‍රයා කියනවා තමන්ගේ පිරිසට මොනවද යුද්ධ කරන් යනකොට බයක් ලොමුඩ ගැනීම ඇති වෙනවා නම් ඔබ සිහිපත් කර මමේව තස්මින් සමයේ දජග්ගා. මේ දජග්ග සූත්‍රයේ ලස්සන කතාවක් තියෙනවා. මාව මතක් කරන්න මගේ කොඩිය මතක් කරන්න. එහෙමත් බැරි නම් ඔය ඉන්නවා තව දෙවිවරු ඉන්ද්‍ර දෙවියෝ වරුණ දෙවියෝ ඕම ඉන්නවා. ඒ දෙවිවරුන්ගේ මාව මතක් කරන්න මගේ කොඩිය පේන්න වෙලාවක් නැත්තම් පේන්නේ නැත්තම් ඔය දෙවිවරු ගැන මතක් කළා අපේ නායකයෝ කොයිතරම් බලවත්ද කියලා හිතලා බය නැතුව යුද්ධ කරගෙන යන්න කියලා අවවාදයක් දීලා තමයි යවන්නේ. අපේ අය යුද්ධයට ගියත් එහෙමයි. අපි මේක ජයග්‍රහණය කළ යුතුමයි කියලා මේක හදලා දැන් අපි හිට්ලර් ගැන කතා කරන්නේ. හිට්ලර් කතා කරලා ඉවර වෙනකොට මිනිස්සු යුද්ධයට ගිහිල්ලා ඉවරයි. ඒ තරම් කතාවක් ශක්තියක් තිබුණා. එහෙමයි කරන්නේ. ඉතින් දැන් බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලාට දේශනා කරනවා එවත්නි බයක් ලොමුඩ හැ ගැනීමක් ඇති වෙනකොට ඒ කියන්නේ යක්ෂ ප්‍රේත භූත අමනුෂ්‍ය මේවායින් ඇති වෙනකොට ඊළඟට දැන් ඔය රතන සූත්‍ර දේශනාවේදී කරන තුම්බිය නේද? ඕවයින් බිය ඇති වෙනකොට
රෝග අමනුෂ්‍ය දුර්භික්ෂ මේවා බිය ඇති වෙනකොට ඉතින් මේවායිදී පින්වත්නි දෙවියෝ මතක් කරලා වැඩක් නැහැ. ඔය මතක් කරන්න ඕන මොකද්ද කියලා බුදුහාඳුරු දේශනා කළා. බයක් ඇති වෙනකොට ලොබුඩ හැගෙනීමක් ඇති වෙනකොට දෙවියෝ කියනවා දෙවියන්ගේ කොඩිය අග සිහිපත් කරන්නට කියලා. හැබැයි බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මොකද්ද? බයකදී ඕනෑම වෙලාවකදී දැන් අපි මේ බෝධි පූජාවට කියන්නේ මොකද්ද? මරණයේදී මට බුදු ගුණ සිහි වේවා. කරදර තමයි ජීවිතයට හැමදාම පිනපමනමයි තරමකවත් සෑහීම. නේද? කරදරමයි ජීවිතයට හැමදාම පින තමයි යන්තම් හරි හිතන්න තියෙන්නේ. ඉතින් නිවන තමයි අපි කාටත් සැනසීම. ඉතින් අපි බලන්න ජීවිතය ගත්තට පස්සේ කඳුළු පුරෝගෙන අපි වැළපෙනවා සුසුමින් හදවත නිතිපිච්චෙනවා අපේ අයම අපි තව රිද්දෙනවා දුක්ම පුරෝගෙන අපි ලත වෙනවා දුක්ම පුරෝගෙන අපි ලත වෙනවා නේ අපි බලන්න අපේ අයම අපි රිද්දනෝ කඳුළු පුරෝගෙන අපි ලත වෙනවා හැබැයි අපි බෝධිය ළඟට ගිහිල්ලා කියනවා කරදර ජීවිතේ හැමදාම තියෙනවා බුදුහාමුදුරුවනේ පින විතරයි සැනසීමකට තියෙන්නේ බුදුහාමුදුරුවනේ නේද මැරෙන බව දන්නවා බුදුහාමුදුරුවනේ නිවන විතරයි සැනසීම තියෙන්නේ මරණෙදි මට බුදු ගුණ සිහි වේවා දැන් ඔයත්ොත් කල්පනා කරන්න ඕන මේ කෙටි ධර්මානුශාසනාව අහලා ලෝකේ කොහේ හිටියත් නේද ඇයි අපි අඳුරේ අතපත ගන්නෙ රුවන් සදිසි තෙරුවන් ගුණ හැරදා දුරු කර මුද දොස් මරු ආද පරදා අගුණ අදහම්ද දෙවියක නොරදා සැනසුමගෙන දෙයි අයහපත හැරදා සැනසුමගෙන දෙයි අයහපත හැරදා ඔන්න අපි මතක් කරන්න ඕන දෙක ඊළඟට අපි මොනවද අම්මා ගැන මතක තියෙන්න ඕන නේද වැද්දූ මව්ගේ ගුණ සිහියට ඒවා හැදූ පියාණන් ගුණ සැමරේවා ගුරුවරු නෑසිය සිතෙහි රැඳේවා හැම ජීවිතයක මාත් සතුට පිරේවා බලන්න අම්මා ගැන මතක තියෙන්න ඕන තාත්තා ගැන මතක තියෙන්න ඕන ගුරුවරු ගැන මතක තියෙන්න ඕන කළ ගුණ මතක තියෙන්න ඕන ඉතින් මම ස්වාමින් වහන්සේ නමක් විදිහට මට කෙලෙ ගුණ මතක වෙනවා නම් වැඩක් නැහැ අම්මා මතක වෙනවා නම් වැඩක් නැහැ තාත්තා මතක වෙනවා නම් වැඩක් නැහැ ගුරුවරු මතක වෙනවා නම් වැඩක් නැහැ ඉතින් ඔබ මේ බණ අහලා පුරුදු වෙන්න ඕන අද පොයේ දවසේ නිකිණි පොයේදා මොකද්ද පුරුද්ද දෙවිවරුන්ගේ සිරිතක් තියෙනවා දිව්‍ය ලෝකේ ගියාම පින්වත්නි ආපස්සට හැරිලා බලනවා මොන පින්කමක් කළාද මන් දිව්‍ය ලෝකේ ආවේ කියලා. ඒ පිනට අනුව දෙවිවරුන්ගේ එළිය ප්‍රභාස්වරය තීරණය වෙනවා. ආලෝකයේ තීරණය වෙනවා. විමාන පහළ වෙනවා. අපි කියන්නේ යකාගේ තරමට විමාන කියලා. ඉතින් ඒ වගේ තමයි අපි කරපු පින් පව් වලට ප්‍රමාණයට තමයි අපිටත් මේ දේවල් ලැබිලා තියෙන්නේ. ඉතින් මට ලැබුණු ශක්තිය මගේ කර්ම ශක්තිය අනුව මේක, ඔබට ලැබුණු ශක්තිය ඔබේ කර්ම ශක්තිය අනුව ඕක. ඉතින් කවුරුවත් කවදාවත් තව කෙනෙක්ගේ පින පව දැකලා කොයිතරම් නැටුවත් පින්වත්නි තව කෙනෙක්ගේ කර්ම වලට තව කෙනෙකුට කරගහන්න වෙන්නේ. එහෙම සමහර අවස්ථාවලුත් ඉතින් උදා වෙලා තියෙනවා හවුලේ කල්ම කරලා හවුලේ කර්ම වලට කරගහන අවස්ථාවක් තියෙනවා. ඉතින් දැන් දෙවියෝ කියනවා දෙවියන්ගේ කොඩිය සිහිපත් කරන්න කියලා බයකදී, තැතිගැන්මකදී අපේ සමාජෙත් ඕන තරම් මිනිස්සු ඉන්නවා පින්වත්නි. පිනක් කරනවා වෙනුවට පිනකට දහමකට යොමු වෙනවා. හරි අමාරුයිනේ පිනකට යොමු කරව ගන්න නේද? පිනකට හිත නැවෙන්නෙම නැහැ. ඉතින් ඕක කියනවානේ
අර උපමාවකින් කියනවානේ නේද? අර රජතුමා ආනවා ඇමතියාගෙන් අඟල් 32ක කඩුවක් ගිලින විද්‍යාකාරයෙක්. රජතුමා ආනවා ඇමතිතුමාගෙන් ඇමතිතුමනි මීට වඩා අමාරු වැඩක් තියෙනවද කියලා. ඇමතිතුමා කියනවා රජතුමනි දෙන්න නෙමෙයි දෙනවයි කියන වචනේ කියන්නේ ඊට වඩා අමාරුයි. දෙන්න නෙමෙයි. දෙනවයි කියන වචනේ කියන්නේ ඊට වඩා අමාරුයි කියලා. ඉතින් මතක තියාගන්න. ඉතින් ඒ නිසා හොඳට මතක තියාගන්න පින්වත්නි සමහරට බොරු දේවල් වලට මිනිස්සු සල්ලි වියදම් කරනවා වැඩක් නැති ඒවට වියදම් කරනවා. කිසිම ඵල ප්‍රයෝජනයක් නැති ඒවට වියදම් කරනවා අනන්ත ඒම කරනවා. හැබැයි මිනිස්සු වැඩක් ඇති ඒවට යොදවන කාලය සල්ලිම නෙමෙයි. කාලය ශ්‍රමය ගමනකින් හරි සහභාගී වීම නේද? ඔබේ ජීවිතේ මෙහෙම ගොඩවල් දෙයකට ගාලා බැලුවොත් හොඳ දෙයටයි නරක දෙයටයි කොයිතරම් කාලය ඔබේ ජීවිතේ දින ගානෙන් දින 30 40000කින් අවුරුදු 60ක් 65ක් කියන්නේ දින 30 40000ක් නේ ජීවත් වෙන්නේ මහ කාලයක් නෑනේ. අවුරුද්දකට දින 3 4000ක් විතර මේ අවුරුදු 10ක් කියලා කියන්නේ දින 365යි අවුරුද්දට දින අවුරුදු 10ක් කියලා කියන්නේ මේ දින 3000ක් 3500ක් විතර පොඩි ගාණක්. ඉතින් ඊට පස්සේ ඕක ගණන් හදලා බැලුවට පස්සේ පේනවාද අවුරුදු 20ක් 30ක් කියලා කියන්නේ මහා ලොකු කාලයක් නෑ. මේ පොඩි ගාණයි 30 40000කින් අවුරුදු 65ක් 100ක් 120ක් කියලා කියන්නේ බොහොම දින අඩු දින ගාණක්. හදලා බලන්නකො පොඩි ගාණයි කියලා. මම කියපු ගණන් නිවැරදිම නොවෙන්න පුළුවන්. ඔබ ඇත්තෝ හදලා බලන්න. පොඩි කාලයක්. කොපි පොතක ඉරි ගහලා හදන්න පුළුවන් පොඩි කාලයක්. මහ කාලයක් නේද? ওই කාලේ අපි ජීවත් වෙන්න ආපු කාලේ හොඳට ජීවත් වෙන්න ඕන. ස්වාමීන් වහන්සේ නමක් වුණාම එහෙමයි. ගිහි ඇත්තෝ වුණාම එහෙමයි. දම් පින්කම් කරගෙන හොඳට ජීවත් වෙන්න බුදුහාඳුර අනුශාසනා කළා. දෙවියන් මතක් කරාට දැන් ඔය දජග්ග සූත්‍රය අන්තිමට කියනවා මේ සංවාදයේ අවසානයේ මොනවද? අපි මතක් කරන්නට ඕන මොකද? ඉතිවිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ ස්වාක්කාතෝ සුපටිපන්නෝ බුදු ගුණ දහම් ගුණ සංඝ ගුණ මෙනෙහි කරන්ට ඔබට ඔබේ ජීවිතේ බුද්ධ ධම්ම සංඝ යන ත්‍රිවිධ රත්නයේ ආශිර්වාදයයි තියෙන පිටරටවලින් අපේ ඇත්තෝ පොඩි වෙසක් කාඩ් එකක් තියාගෙන වන්දනා කරනවා. බෝකොලයක් ගමිහින් ලැමිනේටින් කරලා ගෙනහිල්ලා තියාගෙන වන්දනා කරනවා. ජයසිරි මා බෝධි. බුදු පිළිම තියාගත්තා කියලා මරපු උල තියපු නඩු දාපු බෙල්ල කපාපු මිනිස්සු හිටියා. පිටරටවල මිනිස්සු. ඉතින් බොහෝ රටවල් පින්වතුන් මේ ලංකාවෙන් ස්වාමින් වහන්සේලා වැඩම කරවලා සමහරලාට ධර්ම දේශනා පින්කම් සිද්ධ කරනවා. බොහෝ ආධාර උපකාර ඇත්තටම දැන් මේ අපි එකතු වෙලා ගොඩාක් පිටරට ඉන්න මිනිස්සු පින්වතුන් බොහෝම අමාරුවෙන් හරි හම්බ කරන සල්ලි වලින් ගොඩාක් පින්කම් කරන පින්වතුන් ඉන්නවා. ඒ නිසා අද දවසේ නිකිනි පොයේ දවසේ මම සිහිපත් කරනවා අද මේ පින්කමේ දායකත්වයෙන් කටයුතු කරන පින්වන්ත පිරිස ලොකු ධර්ම දානමය පින්කමක් දාන කීපයක් තියෙනවා. ආමිස දාන, අබේ දාන, ධර්ම දාන ඔම තියෙනවා. එන් දෙන්න පුළුවන් ආමිසය දෙන්න පුළුවන්, ධර්මයේ දානය දෙන්න පුළුවන්, අබේ දානය දෙන්න පුළුවන්, ජීවිත දානය දෙන්න පුළුවන්. ඉතින් මේ හැම දානයක්ම ඊටාම ශ්‍රේෂ්ඨයි. බුදුහාඳුරු දාන පාරමිතාව තමයි ශ්‍රේෂ්ඨම පාරමිතාව විදියට පළවෙනියෙන් සම්පූර්ණ කළේ දානය. සීලය ඕම පිළිවෙලකට යන්නේ. ඉතින් දස පාරමිතා දස පුණ්‍ය ක්‍රියා මේවයි පළවෙනි එක දානේ. ඉතින් ඒ නිසා මේක දානයක් අද පොයේ දවසේ. හැබැයි මේක ආහාරයට ගන්න හිතින් මනසින් මේ කබලිකාර ඕජස් තියෙන ආහාර වලින් නඩත්තු වෙන ශරීරයෙන් නෙමෙයි මේක මනසින්. මේක දෙසවණින් අරගෙන දෑසින් අරගෙන දෙසවණින් මනසට දාගෙන අනන්ත දුක් වලින් තැවෙන ජීවිතයේ ඔබ පිට රටක හිටියත් දුරු රටක හිටියත් කොහේ හිටියත් ලෝකේ කොතන හිටියත් අද මේ ධර්ම දේශනාව අහලා ඔබේ ජීවිතයට එකතු කරගන්න මේ දේ. ඒ නිසා සසර ගමන යන එකට වටිනවා ගොඩක් පින්වත්නි දාන ධර්මාදී පින්කම් කරගන්න එක. ජීවිතේට ආශිර්වාදයක් තියෙනවා. දැන් අද ආශිර්වාදය ගැන තමයි මම මේ දේශනා කළේ. දැන් පිරිත් දේශනා ජින පංචරය වෙන්න පුළුවන්. කරණීයමෙත් සූත්‍රය වෙන රතන සූත්‍රය. රතන සූත්‍ර දේශනාවේ ආශිර්වාදය ගැන හරිය අපූර්වට තියෙනවා. රතන සූත්‍ර දේශනාව ආරම්භ කරද්දී දෙවියන්ගෙන් ප්‍රශ්නයක් අහනවා. දිවාච රත්තෝච හරන්ති ඒ බලින් තස්මාහි නේරක්කත අපමත යංකින්ච විත්තං ඉදවා සග්ගේ සුවායන් රතනං පණීතා. දිවා රෑ දෙකේ බිලිබලි දෙමින් පුද පූජා පවත්වන මේ මිනිස්සුන් ඇයි ආරක්ෂා කරන්නේ නැත්තේ කියලා බුදුහාමුදුරුවෝ දෙවියන්ගෙන් ප්‍රශ්නයක් අහනවා. එහෙමයි රතන සූත්‍රය ආරම්භ කරන්නේ. බුදුරජාණන් වහන්සේ විශාලා මහනුවරට වඩිනකොට පින්වත්නි වැහි වැහැලා ගස්වල මල් පිපිලා අර මලකුණු ගහගෙන ගිහිල්ලා ඊටාම ප්‍රකෘතිමත් ප්‍රදේශයක් බවට පත් වුණා කියන දින 7ක් බුදුහාමුදුරුවෝ වැඩම කරනවා. විශාලා මහනුවරට ගංගා නම් ගඟෙන් එකොඩ වෙලා දෙවිවරු හිසට මුතුකුඩ අල්ලගෙන ඉන්නවා. බුදුහාඳුර අහනවා ආනන්ද බලන්ට එක ආත්ම භාවයක උතුරු සලුව ධාතු තැන්පත් පසේ බුදු වජාන් වහන්සේ නමකට ධාතු තැන්පත් චෛත්‍යයකට උතුරු සලුව සෙවණට කළ පිනට දෙවිවරු මුතුකුඩ අල්ලගෙන එක පිනක් විතරයි. පසේ බුදුහාඳුර නමගේ ධාතු තැන්පත් චෛත්‍යයකට මල් වනපස මල් මිටක් පූජා කරපු නිසා බලන්න දෙවිවරු පරසතු මදාරාමා යන මාවතේ ඉසිනවා.
ආනන්ද හාමුදුරන්ට විශේෂ භාග්‍යයක් තිබුණා පින්වත්නි. ඒ භාග්‍ය තමයි බුදුහාමුදුරුවන්ගේ හේවණැල්ල නිතරම ආනන්ද හාමුදුරන්ගේ ඇඟට වැටෙනවා. මොකද පිටිපස්සෙන් යන්නේ. ඊළඟට ආනන්ද හාමුදුරුවෝ ළඟම යන්නේ. උපස්ථායකයා. ඉතින් එහෙම වාසනාව ධර්ම භාණ්ඩාගාරික ධර්මයේ මතක තබා ගැනීමේ ශක්තියක් උන්වහන්සේ තුළ තිබුණා. ඒ නිසා මතක තබා ගන්න ඔබ සියලුම දෙනා ඒ වගේ අද නිකිණි පෝයේදා මේ මිතුරියන් 7 දෙනා මතක තියාගන්න. කාන්තාව වශයෙන් ඔබතුමියන්ලා ඒ වගේ ඔබතුමියන්ලාගේ පවුල් වල අය ගොඩාක් සතුටු වෙන්න ඕන. දුරු රටකට ගිහිල්ලා අද පෝයේදා මේ දහම් කරුණක් මේ පැයක ධර්ම දේශනාව ඇතුලේ දහම් කරුණක් කතා කරන්න සාකච්ඡා කරන්න මේ තුලින් යම්කිසි දැනීමක් හැඟීමක් ඇති කරගන්න අයට යම් දැනීමක් හැඟීමක් දෙන්න අපිට කතා කළා නිරන්තරයෙන් ඒ ගුවන් කාලය සඳහා මේවා විකාශය කරන්න අන්තර්ජාලයට ඇතුළත් කරන්න මේවට ඩේටා යනවා. ඒවට අවශ්‍ය කරන මුදල් හදල් යොදවලා ඊළඟට මේ ධර්ම දේශනා පටිගත කරලා මේ දරුවෝ මේවා සංස්කරණය කරලා මේවා සකස් කරලා මේවා ඒවට කාලගත වෙනවා. ඉතින් ඒවට ඒ දරුවන්ට ගෙවීම් හෙවීම් කරලා ඔක්කොම දේවල් කරලා ඒ විතරක් නෙමෙයි අපේ විහාරස්ථානේ දහම් පාසල් දරුවන්ට ආහාර දෙන්නටත් රුපියල් 5000ක් මුදලක් පරිත්‍යාග කරලා ඉතින් මෙන්න මේ වගේ දේවල් කරලා මේ අත්ව අද මේ පින්කමේ දායකත්වයේ දරා කටයුතු කරන්නේ බොහොම පින්වන්ත සිතින්. ඉතින් මතක තබා ගන්නට ඔයත්තන්ට නිතරින් හාස්පයි පරිසමන්තතෝ තායති රක්කතිති පරිත්තං. හාත්පසින්ම ආරක්ෂාව සැලසේවා. නිරන්තරයෙන් ආරක්ෂාව සැලසේවා. තෙරුවන් සරණ වේවා. නිදුක් නිරෝගී වේවා. විශේෂයෙන් අපි නැවත මේ පිරිස මතක් කරනවා. අද නිකිණි පෝදා ධර්මානුශාසනාවේ දායකත්වයේ මම වරායයි සමිත හාමුදුරුවෝ විදියට අපිට කතා කරලා වැඩියෙන් බණහන පිටරටවල ඉන්න අපේ පින්නතුන් මේ වෙලාවේ බලාගෙන ඉන්නවා. ඔයත් මම මතක් කරනවා බොහොම පිංසිතින්. ඔයත්ගේ නම ගම මතක් නොකලට මම විශ්වාස කරනවා මේ ධර්ම දේශනාව පළ වුණාට පස්සේ මීට යටින් ඔබේ අදහස එකතු කරලා යයි කියලා. ඉතින් ඒ නිසා අද පින්කමේ දායකත්වයේ ගෙන කටයුතු කරන ශ්‍රියානි ඩයස් පින්වන්ත මැතිණිය, ඒ වගේම එච්.එම්. චන්ද්‍රකාන්ති මැතිණිය, ඒ වගේම නාලිකා මැතිණිය, අනෝමා වීරසූරිය මැතිණිය, එරන්දි මැතිණිය, ඒ වගේම දීනා ජයකොඩි මැතිණිය, රෝහිණී බෝපගේ මැතිණිය. ඔබ සියලු දෙනා ඔබ 7 දෙනාම බොහොම පිංසිතින් සිහිපත් කරනවා. ඔබ සමහරලාට මේ තිරේ මත ඡායාරූප වලින් උද්දකීවි. ඒ පින්වන්ත පිරිස. ඉතින් ශ්‍රියානි ඩයස් මැතිණියනි ඔබතුමිය සමග අපි සාකච්ඡා නොකලත් කතා නොකලත් ඔබතුමිය කොහේ රටක හිටියත් දුක් වහන්සේ වෙලා හම්බ කරන සල්ලි වලින් ඔබතුමිය මේ පින්කමේ දායකත්වයේ දරුවා. ඒ වගේම එච්.එම්. චන්ද්‍රකාන්ති මැතිණියනි ඔබතුමිය ලෝකේ කොහේ රටක හිටියත් ඔබතුමිය මේ පින්කමට දායක වුණා. ඔබතුමියගේ ඡායාරූප මේ තිරේ මත සමහරට ඔයත් දකීවි. ඒ වගේම නාලිකා මැතිණියනි ඔබතුමිය කොහේ හිටියත් අනෝමා වීරසූරිය මැතිණියනි, එරන්දි මැතිණියනි, ඒ වගේම දීනා ජයකොඩි මැතිණියනි ඔබ තුමන්ලා තුමියන්ලා තුමියන්ලාගේ පවුල් වල ඇත්තෝ ලෝකේ කොහේ හිටියත් ලංකාවේ හිටියත් ඒ වගේම රෝහිණී බෝපගේ මේ සම්බන්ධීකරණ කටයුතු කරලා දායකත්වයේ දීලා බොහෝම පින්වන්ත සිතින් අපිට කතා කළ රෝහිණී බෝපගේ මැතිණිය ඇතුළු මේ 7 දෙනා බොහෝම පින් සිතින් මතක් කරනවා. හරියට මට හිතෙන්නේ සක්‍රයා තමන්ගේ යාළුවෝ පිරිසත් එක්ක මග තමන්ගේ යාළුවෝ පිරිසත් එක්ක කළ පින්කමක් වාගේ තමයි මට මේ පින්කම ගැන අවබෝධ වෙන්නේ. එනිසා මේ පිරිසගේ අදහසක් තිබුණ නමින් ඔබ 7 දෙනාගේ නමින් මියගිය ඥාතීන්ට ආතල ආචිලා ආදී වශයෙන් සහලේ ඥාතීන් මව්දිමව්පිය ආදී වශයෙන් මිය ගියපු ඇත්තෝ ඇති. ඒ ඉතින් ගුරු දෙගුරුන් ආදී වශයෙන් යාළු මිත්‍ර ආදී වශයෙන් ඔය ඇත්තෝ නමින් මිය පරලෝ ගියපු අය ඇති. ඒ සියලුම දෙනාට පින් අනුමෝදන් කරන්න. ඒ වගේම අනන්ත සසරේ අප්‍රමාණ ඥාතීන්ට පින් අනුමෝදන් කරන්න. රණවිරුවන්ට පින් අනුමෝදන් කරන්න. මිය ගියපු රණවිරුවන්ට විවිධ උපද්‍රව වලින් ලංකාවේ මිය පරලොව ගියපු සියලුම මිනිසුන්ට පින් දෙන්න. අපවත් වී වදාළ සෝම ස්වාමින් වහන්සේ ඇතුළු පානදුරේ ආර්ය ධම්ම ස්වාමින් වහන්සේ, මඩියේ මහානායක හාමුදුරුවෝ, ඒ වගේම තවත් බොහෝ ස්වාමින් වහන්සේලා රට ජාතිය වෙනුවෙන් ජීවිතේ පූජා කළා. ආදී වශයෙන් එදා පටන් අතීතේ පටන් රට ජාතිය වෙනුවෙන් ජීවිතේ පූජා කළ සියලු මහා සංඝ රත්නයට පින් අනුමෝදන් කිරීමත්. ඒ වගේම විවිධ උවදුරු නිසා පිටරටවල ගිහිල්ලා මිය පරලොව ගියපු සියලුම ඥාතීන්ට අපේම ඥාතීන් රටවිරුවන්ට විවිධ දේවල් නිසා මිය පරලොව ගියපු ඒ සියලුම දෙනාට මේ පින් අනුමෝදන් වේවා. පහුගිය දවස්වලත් අර ගාමන්ට් ෆැක්ටරි එක වැඩට ගියපු අපේම රටේ දරුවෙක් මම හිතන්නේ ගිනි තියලා මැරුවා. නේ ඒ වගේ ගොඩාක් උවදුරු නිසා මිය ගියපු අය පිටරටවල ඇති. ඒ සියලුම දෙනාටත්. ඒ වගේම ඔය කියපු තැන්වල රණවිරුවෝ, ඒ වගේම අපේ ජීවමාන ස්වාමින් වහන්සේලා, ඔයත්තන්ගේ පවුල් වල මව්දිමව්පිය ආදී වශයෙන් සුජීවත්ව ඉන්න අය, ඒ වගේම රටවිරු පවුල් වල සියලුම ඥාතීන්ට සෙත් පතන් මියගිය අයට පින් දෙනවා වගේම
සුජීවත් ඉන්න හැම දිනාටම සෙත් පතන්නත් මේ පින්කමේ බලාපොරොත්තුවක් තිබෙනවා. ඒ වගේම සම්‍යක් දෘෂ්ටික දෙවි දේවතාවුන්ට පින් දෙන්න සක්‍ර බ්‍රහ්ම ඊශ්වරාදී සියලුම සම්‍යක් දෘෂ්ටික දෙවි දේවතාවුන්ට මෙන් පින් අනුමෝදන් කිරීමත් බලාපොරොත්තුවක් වෙනවා. මම හිතනවා ඔයත්න්ගේ බලාපොරොත්තු ටික ඉෂ්ට වෙන්න ඇති අද නිකිනි පොයේ දවසේ. ඔයත් බලාපොරොත්තුනේ අහිංසකව ජීවිතයේ මේ පින්වන්ත පුණ්‍යවන්ත චේතනාව ජීවිතේ පුරවා ගැනීම තමයි බලාපොරොත්තු වෙන්නේ. ඒ නිසා මේ නාලිකා කීපයටත් ඔබ හැම දිනාටමත් ඒ වගේ මේ නාලිකා තුලින් බණ ආසන නිතර සටහන් තියලා තියෙන ඔබ හැම දිනම මතක් කරන ඔබේ සටහන් මම කියවනවා. ඔබ තිබලා තමන සටහන් මම කියවනවා මම දකිනවා. ඒ ඔබේ පුණ්‍යවන්ත සටහන් අපිට ගොඩාක් වටිනවා. ඒ වටිනාකමත් එකතු කරන ගමන් ශ්‍රියානි ඩයස් එච්.එම්. චන්ද්‍රකාන්ති නාලිකා මැතිනිය අනෝමා වීරසූරිය මැතිනිය එරන්දි මැතිනිය දීනා ජයකොඩි මැතිනිය රෝහිණී බෝපගේ මැතිනිය ඇතුළු සියලුම දෙනාට මේ පින්කමේ ආනිසංස බලමහිමෙන් ධර්මාවබෝධය වේවාද නිකිනි පොවේදා ධර්මානුශාසනාව අපි හැම පොයේ දවසකම මෙබඳු ධර්මාශාසනාවක් ගෙනෙන්න බලාපොරොත්තු වෙනවා. ඔබටත් දායකත්වයේ දරන්න පුළුවන්. මං හිතන්නේ ඔය තිරේ දුරකථන අංක යොමු කරලා ඇති මේ නාලිකාවේ පින්වතුන්. ඒවට කතා කරන්න ඔබටත් දායකත්වයේ දරන්න පුළුවන්. හැම පොයේ දවසෙම අපි බලාපොරොත්තු වෙන මෙබඳු ධර්ම දේශනාවක් ලංකාවේ ඉඳලා සයුරෙන් එතරට ඔබට අරගෙන එන්න. අද ධර්ම දේශනාවේ දායකත්වයේ දරපු පින්වත් ඔබ හැම දෙනාටම. ඒ වගේම මේ ධර්ම දේශනාව තවත් නාලිකාවලට අරගෙන පළ කරන පින්වතුන් ඉන්නවා. දහම් සිසිල වෙන්න පුළුවන්. තවත් නාලිකාවලට අරගෙන පළ කරන ඒ වගේම පේජ් වල පළ කරන පින්වතුන් ඉන්නවා. ඒ ඔක්කොම මතක් කරනවා. ඒ වගේම මේ ධර්ම දේශනාවන් බලලා ෂෙයා කරන. ඉතින් මේ තාක්ෂණයත් එක්ක යනකොට මේ වචන පාවිච්චි කරන්නට වෙනවා. තව කෙනෙක්ගේ පිටුවට යවලා මේ බලන්ට මේ අවවාද අනුශාසනා බලන්ට කියන ඇත්තෝ ඉන්නවා. ඒ ඇත්තෝ ඔක්කොමලා මතක් කරනවා. හදවතින් සාදු කියපු අය සමහරට වැඩ කරන තැන ඉඳගෙන වැඩ බිමේ ඉඳගෙන කුස්සිය ඔබ වියන ගමන් ඉඳගෙන ඒ රටේ මොන හරි වැඩක් කරන ගමන් මේ හඬ අහගෙන සමහරට මගේ රූපේ පෙනුනේ නැතුව ඇති ඔබ හඬ විතරක් අහගෙන ඉන්න ඇති. ඒ තරම් කාර්ය බහුල ඇති ඔබ. ඒ සියලුම දෙනා අපි මතක් කරන එදා මෙදා තුර ස්වාමීන් වහන්සේලා වශයෙන් අපිට දානමාන දුණු ලංකාවේ පින්වතුන් විදේශ රටවල් වල අයත් මතක් කරමින් අද පින්කමේ ප්‍රධාන දායකත්වයෙන් කටයුතු කරන මේ 7 දෙනා ඇතුළු පවුල් වල අයගේ මුඛ්‍ය පරමාර්ථයන් ඉෂ්ට වේවා. සුජීවත් වෙන්න අයට සියලු යහපත සත සාන්තිය වේවා නිවන් සුව වේවායි සාදු කියලා ප්‍රාර්ථනා කරන්නට. ඒ වගේම අද අපි ඔබට ආරාධනාවක් කරනවා වරායයි සමිත හාමුදුරුවෝ විදිහට අපි බොහෝ ප්‍රජා සත්කාරයන් කරගෙන යනවා. මම හිතනවා ඔයත් දකින්නවා ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් අපි ආරාධනා කරනවා අපි වවාගෙන කන්න කියලා ගමින් ගමට ගිහිලා මිනිස්සුන්ට උදව් කරනවා. 20 කණ්ඩායම් හදලා බීජ ටිකක් පොහොර ටිකක් දීලා වවන්න කියලා මිනිස්සු උනන්දු කරගෙන යනවා ගමින් ගමට ගිහිල්ලා. එහෙම දැන් විශාල පවුල් ප්‍රමාණයකට අපි උදව් කරලා තියෙනවා. අපි ඔබට ආරාධනා කරනවා එහෙම 20 කණ්ඩායමකට ඇට බීජ පොහොර ටිකක් අරන් දෙන්න අපිත් එක්ක එකතු වෙන්න. එහෙම දුප්පත් ගමකට ගිහිල්ලා අපිට ඒ කාර්යය කරන්න අපිට එකතු වෙන්න. තිරේ මත අපේ දුරකථන අංක මං හිතන්නේ මේ නාලිකාවේ පින්නතුන එකතු කරලා ඇති අපිට කතා කරන්න. ඒ වගේම අපේ දහම් පාසල පාදුක්ක හල්බරාව නිමලාරාම සමාධි බෞද්ධ මධ්‍යස්ථානයේ ශ්‍රී සාර සමාධි දහම් පාසලේ දරුවන්ට අපි සෑමදාම පෝෂණීය ආහාර වේලක් දවල්ට ලබා දෙනවා ළමයි 250කට. දරුවන්ගේ පංචස්කන්ධය විතරයි අපි අරන් තියෙන්නේ. නිල ඇඳුම, පොත්පත්, පොත පෑන, පැන්සල රුපියලක්වත් දරුවන්ගෙන් නොගෙන අපි නිසරණ අධ්‍යාසයෙන් යුතුව අපි පින්වන්ත සිතින් දරුවන්ට උගන්වනවා. ඉතින් අපිට මේ දවස්වල දරුවන්ගේ නිල ඇඳුම් ටික මහ ගන්න ඕන වෙලා තියෙනවා ළමයි 250ක් ඉන්නවා පින්වත්නි. රෙදි මීටරයක් 45 පළල රුපියල් 480ක් විතර වෙනවා නිල ඇඳුම් මහන රෙදි මීටරයක්. ඉතින් රෙදි රෝලක තියෙනවලු මීටර 60ක්. එතකොට ළමයි එක ළමයෙකුට මීටර 3මාරක් 4ක් විතර යනවා රෙදි. ළමයි 250ක් ඉන්නවා. අපි ආරාධනා කරනවා ඔබට අපේ දරුවෝ බොහෝ දුරට යම් ආර්ථික අපහසුතා තියෙන දරුවන් බොහොමයක් සිටිනවා. ඉතින් මේ දරුවන්ට අපේ දැයි ආදරණීය දරුවන්ට මේ රටේ පවතින තත්ත්වයන් එක මිනිල ඇඳුම් ටික දෙන්න ඔබට එකතු වෙන්න පුළුවන් නම් ඒ වගේම පොත්පත් ටිකක් දෙන්න චිත්‍රපොත් ටිකක් පාට පෙට්ටි ටිකක් මකන කෑලි ටිකක් දෙන්න ඔබට එකතු වෙන්න පුළුවන් නම් මහා පිංකමක්. අපි සූදානම් මේ නාලිකාවේ මේ වීඩියෝ පට ඔබට අරන් එන්න. සමහරවිට මේ නාලිකාවන් බැලුවොත් ඔබට බලන්නත් පුළුවන් ඒ අපි කරපු වැඩසටහන් වල වීඩියෝ දර්ශන මං හිතන විදියට මේ නාලිකාවේ පින්නතුන් ඔබට ඒවා පෙන්නයි කියලා මම විශ්වාස කරනවා. ඒ නිසා අපි ආරාධනා කරනවා මෙන්න මේ දේවල් වලට දායකත්වය දෙන්න කියලා විශේෂයෙන්ම පාසල් උපකරණ ටික ලබා දෙන්නටත් ඒ වගේම මේ ගමින් ගමට ගිහිල්ලා මං හිතන්නේ පවුල් 800කට විතර අපි ගෙවතු වගාව සඳහා අවශ්‍ය උපකරණ පරිත්‍යාග කළා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි අපේ මේ දහම් පාසල් දරුවෝ ටිකට 250කට නිල ඇඳුම් ටික සකස් කරගන්න උදව් කරන්න කියන ආරාධනාව. ඒ වගේම නිල ඇඳුමක් මහන්න රුපියල් 700 ගානේ
ඒ මහාන පුද්ගලයා ඉල්ලලා තියෙනවා. ඉතින් මේක ලොකු වැඩක්. අපිට මේ ටික කරගන්න උදව් වෙන්න කියන ආරාධනාවත් මේ ධර්ම දේශනාව අවසානයේ අද දායකත්වයේ දරපු පින්වන්ත පිරිසව නැවත මතක් කරන ගමන් සිහිපත් කරනවා. මේ දේවල් ලෝකයට කියන්න අපිට අවස්ථාව උදා කර දුන්නු මේ නාලිකාවේ පින්වන්ත පිරිසට කාර්ය මණ්ඩලයට මේවා සංස්කරණය කරන ශිල්පීන් ඇතුළු හැම දෙනාටම ආශිර්වාද කරන ගමන් තෙරුවන් සරණ වේවා, නිදුක් වේවා, නිරෝගී වේවා, චිරජීවනයේ සැලසේවා. ශ්‍රියානි ඩයස් මහත්මිය, එච්.එම්. චන්ද්‍රකාන්ති මහත්මිය, ඒ වගේම නාලිකා මැතිණිය, අනුමා වීරසූරිය මැතිණිය, එරන්දි මැතිණිය, දීනා ජයකොඩි මැතිණිය, රෝහිණී බෝපගේ මැතිණිය ඇතුළු හැමටත් ඒ පවුල් වල පින්නතුන් මේ අයගේ මේ නම් සඳහන් කර අයගේ ලංකාවේ දෙමව්පියෝ බලනවනම් ශ්‍රියානි ඩයස් මැතිණියගේ දෙමව්පියෝ, ගෙදර අය, පවුලේ අය, එච්.එම්. චන්ද්‍රකාන්ති මැතිණියගේ ගෙදර අය, පවුලේ අය, නාලිකා මැතිණියගේ ගෙදර අය, පවුලේ අය, අනෝමා වීරසූරිය මැතිණියගේ ගෙදර අය, පවුලේ අය, එරන්දි මැතිණියගේ පවුලේ අය, ගෙදර අය, දීනා ජයකොඩි මැතිණියගේ වගේම රෝහිණී බෝපගේ මැතිණියගේ පවුලේ ඥාතීන්, හිතවත්තු මිත්‍රයෝ බලනවා නම් මේ 7 දෙනා එකතු වෙලා මහා පින්කමක් කළා කියලා සතුටු වෙන්න. මේ පින් අද ලැබේවා නිකිනි පොයේ දවසේ. වස් සමාදන් වෙච්ච ස්වාමින් වහන්සේ නමක් විදියට වස් ශික්ෂාපදේ ආරක්ෂා කරන ස්වාමින් වහන්සේ නමක් විදියට අද හොමගම හල්බරාව සමාධි බෞද්ධ මධ්‍යස්ථානයේ මාගේ විහාරස්ථානයේ සවස් කාලයේ සත්බුදු වන්දනාමය පින්කමක් පැවැත්වෙන හවස 5ට සත්බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් අසීරිමත් පින්කමක් පැවැත්වෙනවා. ඒ කරන පින්කමේ මහා ආනිසංසයත් ඔබට ලැබේවා. අද පොයේ දවසේ මේ බණ ඇසූ ඔබ හැමට පිටරටවල ඉඳගෙනත් ලංකාවේ ඉඳගෙනත් අහගෙන හිටපු බලාගෙන හිටපු හැම දිනාටම තුනුරුවන්ගේ සරණ වේවා. මගේ දුරකථන අංකයත් මං කියන්න. මේ පින්වතුන් මං හිතන්නේ තිරේ මතත් පළ කරાવી. වරායයි සමිත හාමුදුරුවෝ විදියට මට කතා කරන්න පුළුවන් ඔයයන්ට 071 2 ඒවා 5යි 03. WhatsApp Viber email වලින් ඔයයන්ට කතා කරන්න පුළුවන්. 071 2 ඒවා 5යි 03 කියන දුරකථන අංකය තුල WhatsApp තුලින් ඔබට රට හිටියත් අපිට කතා කරන්න පුළුවන්. හැම දිනාටම තෙරුවන් සරණයි. යහපතක් වේවා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤං තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු මං පරන්ති. මේ කවියෙන් අපි ඔබට ආශිර්වාද කරනවා මේ විදියට. බුදු සරණින් ඔබේ දිවි සාරු වේවා දුක් කරදර ඒව තටම ගියේවා නිරන්තරව ඔබේ කටයුතු සඵල කෙරේවා මෙපින් බලෙන් මාතු නිවන් දකීවා ආදර සෙනෙහස දැනෙනවා අම්මේ ජීවිතයම නැල ඌ මගේ අම්මේ බන අසලා පැතුමකේ මාගේ අම්මේ නිවන් දකීවා රන් කඳ අම්මේ නිවන් දකීවා රන් කඳ අම්මේ සෙනෙහස සුවඳයි ආදර පියා සසරම සැනසූ දෙවිරුව පියා භවයෙම හමුවේ ඔබ මගේ පියා නිවන් දකීවා දුප්පත් පියා නිවන් දකීවා ආදර පියා. නැවත ලබන පෝදාත් මෙබඳු දම් දෙසුමක් තුලින් මුණ ගැසෙන තුරු හැමට තෙරුවන් සරණයි.